හරි ආයිබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා. හොඳයි මාව හෙනවනේ. ඇහෙන සර්. හරි. එතකොට අපි ගිය සතියේ නැවතුව තැනින් පටන් ගත්තොත් අපි කවි පාඩම් කරන කොටසේ අපි දැන් මම විශ්වාස කරනවා තුන්වෙනි කවිය ඔයගොල්ලන්ට පාඩම් ඇති කියලා. අපි පාඩම් කරන්නේ 10 වෙනි පාඩමේ හංස සංදේශයේ පාඩමේ කවි තුනක් මේකට පාඩම් කරලා අවසන් කරලා තියෙනවා. එහි තේරුමද අදාළ කරගනිමින්. එතකොට දැන් අපි අතර තවම මේ පොඩි ගැටලු සහගත තත්ත්වයක් තියෙන මේ අයහපත් කාලගුණික තත්ත්වය නිසා දැන් අපි අද තුනට තිබුණු පන්තිය කරගන්න යෑමේ හැකියාවක් නැති වුණා. එතකොට පරණ O level පන්තිය කියන්නේ මේ ලබන මාස විභාගය ලියන පන්තිය. දැන් ඔයගොල්ලෝගේ නම් හිත දැන් කාලගුණේ තරම් අයහපත් නැහැ යම් මට්ටමක යහපත් වෙලා තියෙනවා. නමුත් අපේ පන්තියට සම්බන්ධ වීමේ දරුවන්ගේ පැමිණීම් පොඩි අඩුවක් තියෙන. ඒක මම පොඩ්ඩක් බැලුවේ. කොහොම නමුත් අපි වැඩ ටික කරගෙන යන්න ඕන නිසා කරගෙන යන්න ඕන නිසා අපි වැඩ පටන් ගෙන යමු. ඒතකොට දැනට අද සහභාගී වුණ නැහැ කවුරු ඉන්නවනම් අපිට පුළුවන් ඒතකොට ඔයගොල්ලන්ට වීඩියෝ එක හරහා අඩුපාඩු ටික හදාගන්න අතපස් ස්විච් කොටස් ටික ආවරණය කරගන්න. ඒතකොට අපේ ඔන්ලයින් තාක්ෂණයේ මේ ක්‍රමවේදය තුල ඔයගොල්ලන්ට තියෙන එක වාසියක් නැතනම් ඔයගොල්ලන්ට තිබෙන එක chance එකක් තමයි පන්තිය මගහැරුණත් නැවත ඒ පන්තියට සහභාගී වෙන්න පුළුවන්. මොකද අපේ වෙබ්සයිට් එකේ ඔබගේ ඒ අදාළ පන්තිය නැවත අපි එකතු කරලා තියෙන නිසා. ඒක පොඩි අපිට තියෙන එක්තරා පහසුකමක් නැත්නම් වාසියක් මේකේ. මොකද සාමාන්‍ය වෙනත් ඔන්ලයින් පන්ති වලට අපි ගියාම දැන් මම සමහරලාට මේ කැම්පස් එකේ තියෙන ඔන්ලයින් පන්ති වලට ගියාට ඒකේ ඉතින් අපිට වීඩියෝ එක ගන්න ක්‍රමයක් නැහැ. ඒ කියන්නේ යන්න බැරිුණොත් බැරිුණාම තමයි. නමුත් ඕගොල්ලන්ට තියෙන වාසියක් ඒක අපේ ආයතනයේ අපි මේ හදලා තියෙන විශාල මුදලක් වේදම් කරලා මේ හදලා තියෙන ඔන්ලයින් මේ ඔන්ලයින් පන්ති ක්‍රමය තුළ මේ හදලා තියෙන වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට පුළුවන් ඔබගේ ඒ පසුගිය පන්තිවල වීඩියෝ එක බලලා අඩුපාඩු තියෙනවා හදා ගන්න. පැමිණෙන්න හැකියුණු අයට ඒකට සහභාගී වෙන්න. එතකොට අපේ ආයතන ප්‍රධානියා විදියට කුමාර් සර් විශාල වෙහෙසක් මහන්සියක් අරගෙන තමයි මේ කාර්යභාරය කරන්නේ. එතකොට ඒකේ වාසිය ඔයගොල්ලෝ ඉතින්ම ලබා ගන්නට ඕන. විශේෂයෙන්ම පන්තියට සහභාගී වුණාන් පස්සේ එකපාරක් පන්තියට ආවන් පස්සේ එදාගේ කාරණා පිළිබඳ නැවත පොඩ්ඩක් පාඩමට අවධානය යොමු කරලා ආයෙත් ඉඳ තියෙන වෙලාවක මේ වීඩියෝ එක බලලා තව මොන හරි ඉගෙන ගන්න දෙයක් තියෙනවා ඉගෙනගෙන ඉවරලා හොඳින් මේක කරගන්නට අවශ්‍යයි. හරිද? හරි. එතකොට අපි ගත්තොත් එහෙම අපිට තියෙන්නේ අපි දැන් කතා කරලා තියෙනවා අපි දැක්ක අපි මේ සාකච්ඡා කරමින් ඉන්නේ පද්‍ය පන්තිය 10 වෙනි පාඩමේ පද්‍ය පන්තියේ හංස සංදේශය පද්‍ය පන්තියේ හංස සංදේශයෙන් උපුටාගත්තු කෑරගලේ වැජිබෙයි කියන පාඩමේ කවි තුනක් අපි පිළිබඳ අපි අවගේ අවධානය යොමු කළා. අපි ඇත්තටම ගොඩක් හිමින් අපි මේ කවි ටික යන්නේ. මොකද මේ කවි ටික ටිකක් අලුත් වචන නිසා තමයි අපි එහෙම කරන්නේ. නමුත් අපි ඉස්සරහදී විශේෂයෙන්ම 11 වෙනි පාඩම 10 11 පාඩම් දෙකකින් පස්සේ ඔබ දන්නවා මේ ඔයගොල්ලෝගේ 11 වසරේ පද්‍ය පන්ති 5ක් තියෙනවා පාඩම් කරගන්න. 10 11 12 15 16. එතකොට 10 කෑරගලේ වැජිබෙයි මේ ලිස්ට් සිට 11 අයි ඉයර්ෆෝන් එක මග විසිතුරු ඊට පස්සේ අපේ 15 12 තියෙනවා පුරාහනි සිබ්බ කලුර බලාලා 15 තියෙනවා දෑතේ කරකට සිබසනසනට 16 වස්සානේ මේ විදිහට 12 15 16 නම් ටිකක් ලේසි සාමාන්‍ය අපේ වහාරම වචන. නමුත් මේ සාම්ප්‍රදායික නැත්නම් අපේ පුරාතන සාහිත්‍යයේන පද්‍ය සාහිත්‍යයේන වචන ටිකක් අලුත් වචන ඔයගොල්ලෝ භාවිතා නොකරන අලුත් වචන නිසා පාඩම් කර ගැනීම සඳහා පොඩි වෙහෙසක් දරන්න ඕන නිසාම අපි පොඩ්ඩක් හිමින් මේ පද්‍ය පන්ති දෙක පාඩම් කර ගන්න ඕන. හැම වෙලාවෙම මතක් කරනවා මම කලින් මතක් කරා වගේ මේවා පාඩම් කළ යුතුමයි. අතහරින්නට එපා. පාඩම් කළ යුතුමයි. පන්ති වුණා නම් දැන් අද අපි පන්ති පටන් ගත්ත ඇත්තරම මේ අපේ 8 9 10 11 පන්ති පටන් ගත්තා. ඔන්ලයින් සහභාගී වෙන්න බැරි දරුවෝ එතෙන්ට සහභාගී වුණා. එතකොට මම ඔයගොල්ලන්ට කලිනුත් කිව්වා ඇත්තරම අපි තාම සාර්ථක වෙන්නේ ඔන්ලයින් පන්තිය තුල නෙමෙයි. අර පන්ති කාමරයේ තුල අපි සජීව සම්බන්ධ වෙන පන්ති තුල අපි ඇත්තරම සාර්ථක වෙන්නේ. එතන අපි 100%ක් සාර්ථක වෙනවා නම් එයින් 50ක් තමයි මේ ක්‍රියාවලිය තුළ සාර්ථක වෙන්නේ. මේ ක්‍රියාවලිය 80ක් 90ක් සාර්ථක කරගන්නේ තමන්ම ස්වයංව මේ වැඩ ටික හරියට පිළිවෙලට කරගෙන යන දරුවෝ විතරයි. හිතලා කරන අය විතරයි. අනිත් අයට මේකේ තරම් සාර්ථක ක්‍රියාවලියක් නෙවෙයි. පහසුයි තමයි. නමුත් අපි අපේක්ෂිත බලාපොරොත්තු අපේක්ෂිත තැනට යන්න බෑ. මොකද අපි ඇත්තටම සමහරලාට මම කලිනුත් කියලා තියෙනවා මේ වැඩ කරන්නේ වැඩ හරියට කරගන්නේ පන්තිය තුලේ. මම ඉතින් ওই බොහෝ වෙලාවට පස්සෙන් එළවගෙන ගිහිල්ලා මේ වැඩ ටික කරවන්න පුළුවන් ද ඔය දරුවෝ ටික විතරයි මේ ටික කරන්නේ. ඒ නිසා
අනිත් ඉගෙන ගන්න අය කොහොමත් කරගන්නවා ඒක ඔන්ලයින්ද කියලා දාන්න. ඉතින් එහෙම අපි කරගෙන යන දැන්ට මේ තියෙන වටපිටාවත් එක්ක කොහොම හරි මේ කියන කවි ටික අනිවාර්යෙන් බලා ගන්නට ඕන පාඩම් කර ගන්නට ඕන අතපසු නොකලම. එතකොට අපි ගත්තොත් එහෙම ඇත්තම දැන් සමහර මේ මං කියන්නේ මේ කොවිඩ් තත්ත්වය තුළ අපි ජීවත් වෙන්න වෙනවනේ. මේක සත්‍යයක් නේ මොකද කරන්න දෙයක් නැහැ නේ අපිට. ඉතින් සමහර වෙලාවට මේ අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් දැන් මේ මාසෙන් පස්සේ මොකක් හරි මම හිතන්නේ තීන්දුව తీරකට ඒවි කොහොම නමුත් ඔන්ලයින් පන්තියක් තියෙනවා පුළුවන් හැම වෙලාවෙම උත්සාහ කරන්න අපි බලමු ඉස්සරහදී සති මාසයකට දවසක්වත් අපි සම්බන්ධලා මේ වැඩ ටික කරනවද කියලාත් හරියට කරන්න බලන විදියක් තිබ්බනම් මම හිතන්නේ ඒ සෑම දරුවෙකුට නෙමෙයි මේ වැඩ කරන ප්‍රමාණය සමහර දරුවන්ගේ ඉතින් අපි මේ ක්‍රියාවලිය තුළ ඉතාම සාර්ථක වෙනවා නැත්නම් ඉතින් මේක අපිට ඉස්සර මේ ඔන්ලයින් පන්තිය කොවිඩ් නාවත් අපිට කරන්න තිබ්බා නමුත් එහෙම නොකලේ මේ අධ්‍යාපනයේ එහෙම ක්‍රමවේදයක් තියෙනවා ලෝකේ නමුත් අපි එහෙම නොකලේ එහෙම කිරීම තුළ අපි අර බලාපොරොත්තු වෙන තැනට අපේ අධ්‍යාපනය අරගෙන යන්න අපහසු සහ ඒ ටිකක් සංකීර්ණ නිසා අපි බලාපොරොත්තු වෙන දේක් තියෙනවනේ මේ අධ්‍යාපන ක්‍රමය තුළ එතෙන්ට ළඟා වෙන ටිකක් අමාරුයි. එතකොට අපි බැලුවොත් එහෙම හංස සංදේශයේ 4 වෙනි කවියට අපි අද යනවා 3 වෙනි කවිය අපි දැක්කා. අපි දැනට ගත්තාම කෑරගලේ වැජිබෙන ආකාර අපි ඉගෙනගෙන තියෙනවා 9ක්. කෑරගලේ වැජිබෙන්නා වූ ආකාර 9ක්. අපි දැක්කා පළවෙනි කවිය ආකාර දෙකක් තිබුණා. පළවෙනි කවිය ආකාර දෙකක් තිබුණා. දෙවෙනි කවිය අපි දැක්ක ආකාර 4ක් වැජිබෙන ආකාර 4ක් අපි දැක්කා. අපි දැක්ක තුන්වෙනි කවියේ කතා කර කවියේ ආකාර දෙකක් තිබුණේ. ඔක්කොම ආකාර 9කින් කෑරගලේ වැජිබෙන බව අපි දැනගත්තා. අපි දැකගත්තා. අපි අවසානයේ ගියදී ගත්ත කතා කර කවිය බවට පත් උනේ පැසේ නිබඳු සුවඳල් කෙත්වත්තවට ඇසෙයි ළමා වසපෙටියන් හඬ දුරට දිසෙයි විහෙර එහි සුරවි මනක් ලෙසට රස යමා රසමේ ඒ පියස දුට කියන කවිය තමයි අපි අවසාන වශයෙන් සාකච්ඡා කරේ. ඊළාට අපි යනවා මම කිව්වා මේ කවිවල තේරුම කටපාඩම් කරන්න නම් යන්න එපා. ඊටාම අසාර්ථක ක්‍රමයක් අධ්‍යාපනය තුළ කටපාඩම් කිරීම, වනපොත් කිරීම. මොකද එහෙම කරන්න තිබ්බ පොඩි කොටස් නම් අපිට තිබ්බේ. දැන් ඕගොල්ලෝ විෂයන් 9ක් හදාරනවා. විෂයන් 9ක් අපි කටපාඩම් කරන්න ගියොත් සමහරලාට අපි මානසික වශයෙන් ඒක යම්කිසි ව්‍යාකූලතාවයකට පත් වෙන්න පුළුවන්. ඒ නිසා කටපාඩම් ක්‍රමය නෙවෙයි අපේ අවබෝධ කරගෙන අමාරු දැන් මම කොහොම මෙන්න මේ වචන බලා ගන්න ඒ වචන ටික පාඩම් කරගන්න. මොකද කවියේ තියෙන හැම වචනයක්ම අපි අර්ථය නොදන්න වචන නෙවෙයි. සරල අර්ථයක් තියෙන හැම සරල අර්ථයක් තියෙන වචන සමුදායක් ගොඩක් තියෙනවා. එහෙම වචන කීපයක් තියෙනවා. අපි දැක්කා මේ කවිය ගත්තොත් එහෙනම් මේකේ වචන 2යි 3යි විතර තමයි අපි බලා ගන්න. අනිත් ඒවා කිසිම ගැටලුවක් නෙවෙයි. තාම සරලයි. ඒ නිසා ඒ සරල වචනවල අර්ථය හරියට අවබෝධ කරගෙන කවිය තුලින් කියන්න හදන්නා වූ දේ පිළිබඳ අවබෝධයක් අරගෙන අපිට ඊටාම ලේසියෙන් පුළුවන් මේ පද්‍ය පන්ති අර්ථය ඒ කවිවල අර්ථය මනාව ග්‍රහණය කරගන්න. ඊළඟට අපි ගත්තොත් එහෙම අපිට පේනවා මේ 4 වෙනි කවියට අපි ගියොත් අපි 3 වෙනි කවියෙන් පස්සේ 4 වෙනි කවියට අපි ගියොත් එහෙම 4 වෙනි කවියේ කවි අංක 4 අපි ගත්තොත් එහෙම අපි අර්ථයට අපදාන යොමු කරලා ගත්තොත් එහෙම 4 වෙනි කවියේ ඒකේ තියෙන්නේ මේ තවදුරටත් කෑරගලේ වැජිවෙන්නා වූ ආකාරය පිළිබඳ විවරණයක්. තවදුරටත් කෑරගලේ වැජිවෙන්නා වූ ආකාරය පිළිබඳ විවරණයක්. අපි අර්ථයට ගියොත් එහෙම නිරන්තරයෙන් පැසී ගෙඩි එල්ලෙන මිහිරි අඹද සුවඳ විහිදුවන්නා වූ ඉදුණු කෙසෙල් කැන්ද අඩුවක් නැතිව තනින් තන වලුබරව වල් කෙසෙල් නැත්නම් වනයේ කෙසෙල්ද දක්න ලැබෙන්නා වූ එම ප්‍රදේශයේ මැදෙහි සසර බය දුරලනා වූ විහාරය බලන්නේ. දැන් මේ නැවත එකම සීගැන්වීමක් එකම දෙයක් පිළිබඳව තමයි මේ විවරණය කරන්නේ. අපිට පේනවා මේ ආපහු කියනවා මේ අඹ ගැන කියනවා ඊළඟට කෙසෙල් ගැන කියනවා සාමාන්‍ය ගමේ තියෙන කෙසෙල් ඊළඟට වල් කෙසෙල් ගැන කියනවා. කියන වනයේ හැදෙන වනාන්තරයේ හට ගන්නා කෙසෙල් පිළිබඳ විවරණයක් කරනවා. ඊට පස්සේ මීට අමතරව තව විවරණයක් කරනවා විහාර වහන්සේ පිළිබඳව විහාරය පිළිබඳව ඒ විහාරයත් අපිට කෑරගල වැදීම සඳහා කාරණාවක් බවට පත් වෙනවා කියන එක තමයි කියන්නේ. බලමු පළවෙනි කවි පදේ ගත්තොත් එහෙම පළවෙනි කවි පදේ තියෙන්නේ නිබඳ පැසි පළ ලම්බ දෙන මිහිරඹය. ලම්බ කියලා කියන්නේ එල්ලෙනවා කියන එක. ලම්බය කියලා අර මේෂන් බාස් වල නැත්නම් අපි පෙදරේරු භාවිතා කරන්නේ අර යමක් හරියට ලෙවල් කරගන්න නේද? එක ලෙවල් එකට තියෙදි කියලා බලන්න. ලම්බ කියලා කියන්නේ එල්ලෙනවා කියන එක. ලම්බය කියලා ඔයගොල්ලෝ අහලත් ඇති. ලම්බය දැකලත් ඇති. මේෂන් බාස් වල භාවිතා කරන. ඒකට ලම්බ කියලා කියන්නේ එල්ලෙනවා. ලම්බ කරනවා කියලා කියන්නේ එල්ලලා හරියට බලනවා මේක හරියට ලෙවල් එකට තියෙදි කියලා. එතකොට නිබඳ හැගෙන හැම වෙලාවෙම පැසි කියලා පැහිලා මම කියන්නේ වචනේ අර්ථය වෙන එකක් නෙවෙයි. ඒකම තමයි තියෙන්නේ. ඵල ලම්බ දෙන මිහිරඹේ. නිබඳ පැසි ඵල ලම්බ දෙන කියන වචනේ ඕනනම් බලාගත්තට කමක් නැහැ. ලම්බ දෙනවා කියලා කියන්නේ එල්ලෙනවා. මිහිරඹේ කියලා කියන්නේ මිහිරි අඹ කියන එකනේ. රසවත් අඹ කියන එක. දැන් අමාරු වචන නෑ.
සරලයි අර්ථය. නේද? නිතරම නිරන්තරයෙන්ම පැහිලා එල්ලිලා තියෙන නැත්නම් එල්ලෙමින් තියෙන මොනවද? මිහිරි අඹ, රසවත් අඹ කියන එක. ඊළඟට සුවඳ විහිද සිටි විලිකුත් කැන් රඹය. කැන් කියන රඹය රඹ කියන එක අපි දන්නනේ අපේ පළවෙනි කවි අපි දැක්කනේ නේද මොනවද? අඹ දඹ රඹ කියලා අපි ගත්තේ වචන තුනක්. අඹ ජම්බු කෙසෙල් කියන රඹ කියලා කියන්නේ කෙසෙල්. වචනේ බලා ගන්න අපි අර්ථය කලින් පාඩම් කළා. අයිත් බලන්න දෙයක් නෑ. කෙසෙල්. ඊට පස්සේ කැන් කියලා අපි දන්න කෙසෙන් කැන් කියන එක. ඊළඟට විලිකුත් කියන වචනේ පොඩ්ඩක් බලා ගන්න. විලිකුත් කියන වචනය සැලිනි සංදේශයේත් මේ විදිහට අපිට හමු වෙනවා. 58 වෙනි කවියේ සැලිනි සංදේශයේත් අර සැලිහිනියට කියනවා මේ අර හවස සූර්යයා බැස යන අවස්ථාවේ. සූර්යාගේ බැස යන අවස්ථාවේ සූර්යයා තද රත් පැහැයෙන් බබලනවා සැදෑ අහසේ. ඒක පෙන්නලා සැලිහිනියට කියනවා තොටගම රාහුල හාමුදුරුවෝ අන්න අර හරියට අර තියෙන මේ අර බැස යන ළඟ තද රත් පැහැයෙන් යුක්ත සූර්යයා හරියට මොන වගේද කියනවා නම් අවර ගිර කියන නටුවේ එල්ලිලා තියෙන විලිකුත් සුරත් පළ වැනි වේ කියලා තද රත් පැහැයෙන් යුක්ත විලිකුත් කියලා කියන්නේ ඉදුණු විලිකුත් සුරත් පළ වැනි මේ රිවි මඩල කියලා සූර්ය මණ්ඩලය හරියට මොන වගේද කියනවා නම් ඉදුණු පළතුරු නැත්නම් අඹ ගෙඩියක් විලිකුත් සුරත් පළ වැනි මේ රිවි මඩල කියලා කියනවා පළතුරු ගෙඩියක් අඹ ගෙඩියක් වගේ කියලා කියනවා මොකද ඒක ඊටාම තද රත් පැහැයට පත් වෙලා තියෙනවා ඉතින් මේ විලිකුත් කියලා කියන්නේ ඉදුණු කියන එක විලිකුත් සුරත් පළ වැනි මේ රිවි මඩල සැලින්න සංදේශයමයි කිව්වේ සූර්ය මණ්ඩලය ඉදුණු ඵලයක් වගේ රතු පාට තද රතු පැහැයට හැරලා. ඉතින් මෙතනත් පිළිකුත් කියලා ගන්න ඉදුණු කියන ගන්න අනිවාර්යෙන් බලා ගන්න වචනයක් පිළිකුත් කියලා කියන්නේ ඉදුණු කියන එක අවබෝධ කරගන්න. ඊට පස්සේ සුවඳ විහිදි කියන එකේ වචනේ අර්ථය ගන්න දෙන්නේ. ඉතින් මේකේ මොකද්ද මේ අදහස එතකොට? මොකද්ද මේ අදහස? සුවඳ විහිදවන්නා වූ ඉදුණු මොනවද? කෙසෙල් කෑන් කියන එකනේ මේක අදුවේ. අර්ථය. ඊළඟට අපි ගන්න තුන්වෙනි. ඒ දවන වචන මම කිව්වේ දෙකයි පාඩම් කරගන්න මේ කවියේ තියෙන්නේ. එකක් තමයි ළඹ දෙන කියන එක අනිත් එක තමයි විලිකුත් කියන වචනේ. ඊට පස්සේ අපි ගියොත් තුන්වෙනි පදයට නොමද තනින් තන වලුබර වනරඹය. ඒකේ ගන්න දෙයක් වචන වල අර්ථයක් ගන්න මම කියන්නේ මෙන්න හොයාගෙන යන තරම් අර්ථයක් ඇත්ත නමුත් අර අවසාන වචනේ කවි වනරඹය කියලා කියන්නේ. වනරඹය කියලා වන කියලා කියන්නේ වනාන්තරය නැත්නම් අපි කියන වල් කියන අදහස. වල් කියලා කියන්නේ වන මේ කැලෑව කියන එකනේ. ඒතර වනරඹය කියලා කියන්නේ වනාන්තරයේ තිබෙන කෙසෙල් කියන එක. කැලේ හැදෙන කෙසෙල්. අර කලින් කිව්වේ ගමේ හැදෙන කෙසෙල්. මේ දැන් කියන්නේ වනාන්තරයේ හැදෙන කෙසෙල්. වනරඹය. එතකොට නොමද තනින් තන වලුබර මොකද මේ නොමද කියලා කියන්නේ? මද නේ. මද නැහැ කියලා කියන්නේ අඩුවක් නැහැ. මද. අඩුවක් නැතිව මොකක් වෙලා තියෙනවද? තනින් තන වලුබර වෙලා තියෙන මොනවද? මොනවයින්ද? කෙසෙල්. මොන කෙසෙල්ද? වනාන්තරයේ හැදෙන කෙසෙල් නැත්තම් වල් කෙසෙල් වලින් අඩුවක් නැතිව වලුබර වෙලා තියෙනවා කියන එක තමයි මේ කියන්නේ. ඊට පස්සේ ගත්තාම එමෙද වෙහෙර දිලි දුර්ලන එමෙද වෙහෙර කියලා වෙහෙර වහන්සේ දිලි කියලා දිලිසෙන වෙහෙර වහන්සේ කියන එක මොන වෙහෙර වහන්සේද කියනවා නම් දුර්ලන සසර බී සසර නැති බිය සසර මේ ලෝකේ ඉපදුනන් පස්සේ මේ දුක් සාගර ස්වභාවය පිළිබඳව නැවත මෙනෙහි කරන ඒ පිළිබඳව මතක් කරන සසර බය ඇති කරන සසර බිය පිළිබඳව සසර බිය ඇති කරන්නා වූ සංසිද්ධි පිළිබඳව යම්කිසි අපිට සසර පිළිබඳව බියක් තියෙනවා නම් ඒ බිය නැති කරන පහ කරලා දාන අඩු කරලා දාන නැත්නම් දුර කරලා දාන ඒකට මඟ පෙන්වන මොකද තියෙනවා විහාරය බබලෙමින් තියෙනවා විහාරය. එතකොට ඔන්න තවදුරටත් අපිට කියනවා මෙන්න මේ අවස්ථා හතරක් අපිට කියනවා. එතකොට දැන් ඔක්කොම 13ක් අවස්ථා 13ක් අපිට තියෙනවා මොනවටද? මොන අවස්ථා 13ක්ද? කෑරගලේ බැජබෙන්නා වූ ආකාර 13ක්. දැන් මෙතන අපි දැක්ක එකක් තමයි තවත් ආකාරයක් තියෙනවා. මේ කොහෙද? මේ හැම වෙලාවෙම හොඳට ඉදිලා එල්ලෙමින් තියෙන මිහිරි අඹ තියෙනවා නේද? හැම වෙලාවෙම එල්ලිලා තියෙන මිහිරි අඹ තියෙන. ඊට පස්සේ ගත්තාම ඉදුණු කෙසෙල් කෑ. ගමේ කෙසෙල් තියෙන. ඊට පස්සේ වනාන්තරයේ ඉදුණු කෙසෙල් වල බරලා තියෙන වනාන්තරයේ කෙසෙල් තියෙන. මේක නිසා තවදුරටත් මේක කෑරගලේ වැජ වෙනවා. ඊට පස්සේ හිතත් අමතරව විහාර බබලමින් තිබෙනවා සංසාර බය අපිට අඩු කරමින් පහවයමින් දුරු කරමින් අපිව සසර මගින් නතර කරන්නා වූ මාර්ගය පෙන්눔 කරන විහාර වහන්සේත් තියෙනවා. විහාරය තිබෙනවා. ඒතර මෙන්න මේ කියන සංසිද්ධි හතර නිසා තවදුරටත් කෑරගලිය වැජ වෙනවා නැත්නම් කෑරගලිය පිළිබඳව අපිට තවදුරටත් කෑරගලිය කවර ආකාරයෙන් යන පිළිබඳව තවදුරටත් විවරණයක් මෙතන සිදු කරනතර දැන් අපි දැක්ක කවි හතර තුල කරුණු 13ක් අපි හඳුනා ගන්නවා මොන කරුණු 13ක්ද කෑරගලිය වැජ වෙන්නා වූ ආකාර 13ක්. ඒතර මේ කෑරගලිය වැජ වෙන්නා වූ ආකාර 13 මම කලින් දවසේ ඔයගොල්ලන්ට කිව්වා කොහොමද අපිට පුළුවන් ප්‍රශ්න වලට දාලා වර්ග කරලා ගන්න. ප්‍රශ්න වලට දාලා නේද?
ප්‍රශ්නවලට මේ වැජබෙන ආකාර සමහර වැජබෙන ඒවා අපි ගත්තොත් එහෙම සමහර වැජබෙන ආකාර අපි ගත්තාම ඉපැරණි ගමක තොරතුරු ගෙන හැර පාරන ආකාරයෙන් වැජබෙනවා. මේ කෑරගලේ වැජබෙනවා ඉපැරණි ගමක තොරතුරු ගෙන හැර පාරන ආකාරයෙන්. ඊට පස්සේ අපිට ගත්තාම පරිසරයේ අලංකාරය පෙන්눔 කරමින් කෑරගලේ වැජබෙනවා. පරිසර අලංකාරය. අපි මේ කෑරගලේ වැජබෙන කරුණු වලින් මේ ඒ විදිහට වෙන් කළ ගන්නට ඕනේ. ඒතර ඊළඟට අපි ගත්තොත් එහෙම ගම සහ පන්සල අතර සම්බන්ධතාවය පෙන්눔 කරමින් කෑරගලේ වැජබෙන නිසා මේ කෑරගලේ වැජබෙන ආකාරය ඔයගොල්ලෝ වෙන වෙනම සූදානම් කර ගන්නට අවශ්‍යයි. ප්‍රශ්න වලට දාලා වෙනම පිළගස්සලා ගමු. දැනට අපි ගත්තාම මේ ටික අපිට පුළුවන් මොකක් කරන්නද? කෑරගලේ වැජබෙන ආකාරයේ කවි පාඩම් කරමින් ඒ කවි වල අර්ථයට අවධානය යොමු කරමින් අපගේ විශේෂයෙන්ම හඳුනා ගන්න. දැන් මේක අපි අවසාන කවිය ගත්තොත් ඒක මම කිව්වා ළමදෙන කියන වචනය අපි පොඩි අවස්ථාවක් දීලා පාඩම් කර ගන්නට අවධානය ගන්නට ඕන. විලිකුත් කියන වචන අනිවාර්යෙන් බලන්නට ඕන. මොන වචන දෙකයි රඹ කියන වචනේ බලන්න එපා. කලින් බැලුවා අපි. ඊට පස්සේ වෙන නෑ වචන දෙකක් විතර තමයි තියෙන්නේ. විශේෂයෙන් බලන්න තියෙන වචන දෙක. අනිත් වචනේ එහි අර්ථය ඒ ආකාරයෙන්ම දක්වන්න පුළුවන්. සතර බයි කියලා සතර ඇති බියනේ. ඉතින් ඒවා සංසාරේ තියෙන බියනේ. ඉතින් ඒවා විශේෂයෙන් හොයාගෙන යන අර්ථයක් නෙමෙයි. සරල අර්ථයක් තියෙනවා. නමුත් විලිකුත් වගේ වචන ළඹදින කියන වචන අපගේ අවධානයට ගත්තා නම් හොඳයි. මේ වගේ මම කලින් කවි වලත් අපගේ අවධානය යොමු කළ යුතු විශේෂ වචන කෙරෙහි ඔබගේ අවධානය යොමු කෙරෙව්වා. ඉතින් මේ කවියත් ඒ විදිහටම බලන්න අවශ්‍යයි. කවි 4ක් දැන් අපි පාඩම් කරලා තියෙනවා. ඒ නිසා අපි එන සතියේ සිට අපි උත්සාහ කරන්නට ඕන කවි දෙකකට යන්න. කවි දෙකක්වත් අවම වශයෙන් පාඩම් කර ගැනීම සඳහා අපගේ අවධානය යොමු කළ යුතුයි. හරි. අපි ගත්තොත් එහෙම ප්‍රමෝද් ඔව් සර්. කවි 4ම පාඩම් කවි 3ම පාඩම්ද පුතේ? දෙකේ. අන්න ඉතින් ඔන්න ඕකනේ. ඔක කරන්න එපා. ඔක පන්තිත් අපේ නවදරු සමානට කරන වැඩක්. රුසිරු කවි ටික හරියද පාඩම්ද? ඒ රුසිරු කවි ටික පාඩම්ද? රුසිරු ඇහෙන්නේ නැහැ නේ ඔයා මයික් එක මියුට් කරලා තියෙන්නේ. මොකද කියන්නේ කවි ටික පාඩම්ද රුසිරු? කමන්නේ. නෙත්මින ඔව් සර්. මොකෝ කවි ටික පාඩම්ද? අවුලක් නැහැ පාඩම්. කවි ටික 3ම පාඩම්. ඔව්. එහෙනම් හොඳයි. සඳුනි 11101 සඳුනි පාඩම් සර්. මට ඉතින් මම විශේෂයෙන්ම ගෑල් ළමයි කිච්චර අහන්න යන්නේ නැහැ. මොකද අපේ ගෑල් ළමයි එහෙම පාඩම් කරන ඉතරම් මැලි නෑ. ඒ ළමයිට වඩා ටිකක් ඉස්සරහින් පාඩම් කිරීමේ කටයුතු හොඳින් කරනවා. ඊළඟට ගත්තොත් එහෙම තිසර 10105 තිසර. ඔව් සර්. කවි ටික පාඩම්නේ. ටිකක් පාඩම් අවුලක් නැහැ. එහෙම කියන්න බෑ. ටිකක් පාඩම් අවුලක් නැහැ කියලා කිව්වහම මට හිතෙන්නේ අවුලක් තියෙනවා කියලා. හරිද? හරි. හැම කෙනෙකුටම මම හිතන්නේ දැනුම් දීලා ඇති ඔයගොල්ලෝගේ මේ ඇතුළත් තිබෙන අංකයෙන් උද අපේ 10 අමෝද්‍ය 10 පාඩම් කවි 10ක් පාඩම් කියලා ඒවල තියෙනවා. ඒතොර මේ තවම ඉන්න සමහර අය මේ තමන්ගේ ඇතුළත් තිබෙන අංක ඇතුළත් කරන්න පුතේ. මොකද මේ දැනුම් දීලා තියෙනවා මේ මොකද අපිට ඇත්තටම සමහර වෙලාවට මේ පන්ති නම් අපිට එහෙම ගැටලුව ආවේ නැහැ. සමහර පන්ති වල ඊටාම නරක විදිහට හැසිරෙන සමහර දරුවෝ ඉන්නවා. ඉතින් සල්ලි දීලා ආවත් අපිට ඒ දරුවෝ තියාගන්න බෑ පන්ති. මොකද අපි කටයුතු කරන්නේ සත්භාවයෙන් යහපත් දරුවෝ එක්ක. ඉතින් අපි විශ්වාස කරන එහෙම එන අය අපි රිමූව් කරලා දානවා. අයි පන්තිට සල්ලි ගෙවුවේ කියලා අපිට අදාළ නැහැ. සල්ලි ඕන නම් අපිට ආපහු දෙන්නත් පුළුවන් ගැටලුවක් නැහැ. මොකද සල්ලි නෙමෙයි මෙතන අපි වෙනම ගණිතනුවක් කරන්නේ. මානව බැඳීමක් එක්ක යන ගණිතනුවක් කරන්නේ. යහපත් දරුවොත් එක්ක කරන ගණිතනුවක් කරන්නේ. ඉතින් ඒක නිසා අපි ඒ සඳහා අවශ්‍ය කරන පසුබිම හදා ගන්න නිසා අපිට බෑ මේ වෙන දෙයක් කරන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඇඩ්මිෂන් ඔයගොල්ලෝගේ මෙතනත් තිබෙන අංකේ මේකේ තිබිය යුතුමයි. හරිනේ? ඒක මතක තබා. හරි. එතකොට ඔන්න කවි 4යි අපි ඊළඟ දවසේ කවි 2ක් පාඩම් කරගන්න. ඊළඟ දවසේ මම කියනවා කවි 2 පාඩම් කරගන්න යනවා අපි. දැන්ට ඔතනින් අපි එක නවත්තමු. ගන්න ඉක්මන් කරලා ඔයගොල්ලෝගේ නිබන්ධනේ දැන්ට නිබන්ධන කට්ටලේ ලැබිලත් ඇති. ඒක දැන්ට යන්නේ නැහැ මම දැන්ට. අපි ඒක බලමු. දැන් තව ටිකකින් අපි එකට යමු. දැනට අපි ගමු මේ අපි
අඟුල්මල් දමනේ අර අර්ථය විමසීම සඳහා යන කොටසට යන් අපි ඉක්මන් කළා. අඟුල්මල් දමනේ අපි එදා නැවැත්තුවේ දරුවනේ ඔබට මතක ඇති අර අඟුලිමාලගේ ක්‍රියාකලාපයත් එක්ක රටේ ජනතාවගේ කැළවීම සහගත ස්වභාවය රජතුමාට පැමිණිලි කරන ආකාරය තමයි අපි අවසාන වශයෙන් සාකච්ඡා කරේ. මොන රජතුමාටද? කොසොල් රජතුමාට අපි දැක්කා. රජතුමායි පිළිබඳව ජනතාවගේ විමසුවහන් ජනතාව කිව්වා මේ අඟුලිමාල කියලා දරුණු කෙනෙක් ඉන්නවා. දරුණුයි ලේ ගෑවුණු අත් වලින් යුක්ත කෙනෙක්. ඊටාම නරක කෙනෙක්. කරුණාව නැති කෙනෙක්. ඉතින් ගම් නොගම් කළා. ඊට පස්සේ නියම් ගම් නොනියම් ගම් කළා. දනව් නොදනව් කළා. මිනිසුන් මරලා ඇඟිලි විදලා මාලයක් හදාගෙන ඒක එල්ලගෙන ඉන්නවා. ඉතින් ඔහු කොහොම හරි වළක්වලා දෙන්න කියලා මා හඬමින් රටේ මහ රජතුමා ඉදිරියේ ප්‍රකාශ කරමින් ඉන්න අවස්ථාව තමයි අපි අවසාන වශයෙන් අඟුලිමාල් දමනය සාකච්ඡා කරගත්තේ. අපි තාම ඉක්මනින් ඉතින් ඉස්සරහට යනවා. බලන්න දරුවනේ ඊළඟට තියෙන්නේ එතනින් එහා කුමන ආකාරයේ පියවරක්ද රජතුමා ඒ සඳහා අරගන්නට හදන්නේ කියන එක. හරි යන්න. බලන්න. මොහොතක් ඉන්න. හරි බලන්න ඔයගොල්ලෝ ගා නිබන්ධනය ඇති. දැන් මම බැලුවේ නිබන්ධනය මෙතන විශ්ව කරන්න නමුත් හොයන්න වෙලා යනවා. එතකොට මේ අපි ඔයගොල්ලෝ අදාළ පාඩමට යන්න අදාළ තැන ඔයගොල්ලෝ මතක ඇති දැන් ඔය නවත්තපු තැන. ඊළඟට බලන්න රජතුමාගේ ප්‍රතිචාර කොහොමද කියලා අපි ඉක්මනින් අපි ඔක්කොම ටික ඉස්සෙල්ලා ටිකක් හරි බලා ගන්න ඕනේ මේකේ. රජ නොඑක්වර ඔහු ඇතැනියෙන් කියලා කියන්නේ ඇත්සේනාවෙන්. ඇතැනියෙන් කියලා කියන්නේ ඇත්සේනාවෙන්. ඇතැනියෙන් කියලා කියන්නේ ඇත්සේනාවෙන් තිරු කොට ගත්තේ කියලා කියන්නේ ස්ථිරවම අල්ලා ගනිවි. ස්ථිරවම අල්ලා ගනිවි. එතකොට තිරුකොට ගන්නේයි කියලා කියන්නේ ස්ථිරවම අල්ලා ගනීවි කියලා අදහසක් ආවා. ඇතුන් දී යවාවි ය. ඇතුන් දී යවාවි අල්ලා ගන්න හිම යවයි කියලා. අසනියෙන් දැන් ඇතනියෙන් කියලා කිව්වේ ඇත්සේනාවෙන්. දැන් අසනියෙන් කියලා කියන්නේ අශ්වසේනාවෙන්. ඊළඟට තිරුකොට ගන්නය කියලා ස්ථිරව මල්ලා ගනිවියයි. මොකද පුතේ? ඊවෙන ඡේදද? ඔය අවසාන ඡේද තියෙන්නේ. බලා ගන්න බෑද? පිටු අංක ගෙහති හිටියේ නැද දරුවෝ? පොඩ්ඩක් බලන්න ඕල්ඩ් ඉෂුව කරන්න.
මෙන්න මෙතන. පිටු අංක 6 මෙන්න මේ හරිය බලන්න. මෙන්න මෙතන අපි යන්නේ. තිරුකොට ගන්නය කියලා කියන්නේ ස්ථිරවම අල්ලා ගන්නවයි කියලා අසුන් දී ආවා. එතකොට රජතුමා විවිධ අවස්ථාවල සමහරලාට ඇස් සේනාවක් කී ආවයි අනිවාර්යෙන් අල්ලා ගන්නේ. එහෙම නැත්නම් අශ්ව සේනාවක් යවලා අල්ලා ගන්නේ මිනිසුත් එක්ක. ඊට පස්සේ අනිවාර්යෙන්ම මේ විදිහට කරයි. ඊළඟට රතනියෙන් කියලා කියන්නේ රත සේනාවක් නැත්නම් රිය හමුදාවක්. රිය හමුදාවේ. එහෙම නැත්නම් රිය හමුදාවෙන් ස්ථිරව අල්ලා ගන්න විදිහට තමයි ඔය කියන්නේ. රිය හමුදාවෙන් ස්ථිරව අල්ලා ගන්නේයි රත් ඒ කියන්නේ රිය දෙය නැත්නම් රත දියාවයයි. ඔවුන් ගොස් ඒ වටාගත් කල්හි කියලා කියන්නේ වට කරගත් විට නැත්නම් වට කරගත් විට ඔහු නැගී කියලා කියන්නේ ඔහු පැමිණ. අසැනියෙන් කියන්නේ මොකක්ද? අසැනියෙන් කියලා කියන්නේ අශ්ව සේනාවෙන්. රතනියෙන් කියලා කියන්නේ රත හමුදාවෙන්. නැත්නම් රිය හමුදාවෙන්. වටාගත් කල්හි කියලා කියන්නේ වට කරගත් විට. ඔහු නැගී කියලා කියන්නේ ඔහු පැමිණ. මම අඟුල් මල්මි ශබ්ද කරන්නා කියලා කියන්නේ කෑගසා කියන විට. කෑගසා කියන විට ආයුධ පෙරලන්නට කියලා කියන්නේ අවි ඔසවන්නට නිසි එකෙකුදු නැති හැමදෙනා කොටා මරයි. කොටල මරා දමාවි. කපා කොටා මරා දමයි කියන අදහස තමයි කොටා මරයි කියලා කියන්නේ. කොට එක්කෙනෙක් මරයි නෙමෙයි. කපා කොටා මරා දමයි කියන එක. දැන් රජතුමා මේ එක අවස්ථාවල යවපු ආකාරය මේ කියන්නේ. ස්ථිර මල්ලා ගන්න කියලා ඉස්සෙල්ලා මෙව ඇස්සේනාව. එහෙම කියන්නේ මේ. හරිද? බලමු අපි ඉස්සරහට. එහෙම හිතුවා. ආයුධ පෙරලන්නට ශබ්ද කරන්න ආයුධ පෙරලන්නට කතා කරන්නේ. ඇත්තව මරයි. ඇත්හු වල් ඇත්වෙති. වේ මොකද්ද කියන්නේ? කියන්නේ වල් ඇතුන් බවට පත් වෙලා මේ කැලේට යයි කියන අදහස. වල් ඇතුන් බවට පත් වෙලා කැලේට කැලේ ඉන්න ඇතු බවට පත් වෙලා ඒ කැලේට යනවා කියන එක තමයි කියන්නේ. වල් ඇතු කියලා කියන කැලේ ඉන්න ඇතුන්ටනේ. කැලේ ඉන්න නැත්නම් වල් ඇතු බවට පත් වෙලා කැලේට යනවලු. වල් ඇතුන් බවට පත් වෙලා කැලේට යනවලු. අස්හු වල් අස්වෙති. අශ්වය මොකක් වෙනවද? වල් අශ්වය බවට පත් වෙලා ඉවත් වෙලා යනවා. රත එහි මේ තිබිනස්සි. රත වලට මොකක් වෙනවද? එහිම තිබිලා විනාශ වෙනව නැත්නම් වෙනසේවි. නස්සි කියලා කියන්නේ වෙනසේවි. එකල්හි රජ මහා ජනාගේ කියලා කියන්නේ ජනයාගේ. ගිගිරියෙන් කියලා කියන්නේ නැවත කරන උද්ඝෝෂණ නිසා. ගිගිරියෙන් හඬ තැලීම නිසා කියන අදහස. උද්ඝෝෂණ නැත්නම් හඬ තැලීම. නැවත කරන හඬ තැලීම නැත්නම් උද්ඝෝෂණ නිසා. කරන හඬ තැලීම නැත්නම් උද්ඝෝෂණ නිසා. ගිගිරියෙන් නිසා මා මැගිය මැනවැ. දැන් අර විදිහට යවුවා වැඩේ හරි ගියේ නෑ. ඔක්කොම විවර්ත වුණා. දැන් තමන්ම යන්න ඕනේ කියලා හිතලා ඉතින් සොරහට පරාජය වී නම් හැබැයි මම ගියොත් සොරාට පරාජය වුණොත්
මොකද වෙන්නේ බලන්න. ගිගිරියෙන් ගේමනේ. ඉතින් සොරහට පරාජය වීම නම් කියලා ගන්නේ සොරා පෙරදුනොත් සොරාට පරාජය වී නම් කියලා කියන්නේ සොරා පෙරදුනොත් ලුහු බැඳගන්නේ. සොරා පෙරදුනොත් ලුහු බඳිනවා. මෙතන ලියන්න අඩුයි මෙතන. හු බැඳගන්නේ කියලා කියන්නේ ලුහු කියන එක ඉන්න ඕන. ලුහු බැඳගන්නේ කියලා. ඉඳින් මට පරාජය වී නම් සල්හු ඇසහැල්ලුවෙන් පලා යෙමි. සල්හු හුල්ව කියන්නේ සැහැල්ලුවෙන් පලා යෙමි පලා යනවා. එයත් යටත් හිතා ගන්න බෑ දැන් මේ කලින් යවපය මේ තරම් මේ වගේ ඉන්නකොට පත් වෙච්ච එක ගැන යටත් දැන් සැකයි ආය අනේක පිළිබඳ. නමුත් එයා වුණොත් මෙහෙම වෙනවා කියලා හිතනවා. 500ක් අසුන් සදාගෙන කියලා අශ්වයන් සූදානම් කරගෙන සිවුරංග සෙනග කියන්නකො පුතා සිවුරංග සෙනග කියන්නේ කවුද කියලා දන්නව ඔයගොල්ලෝ මෙතන අස්ත්‍රීය පාබල අස්ත්‍රීය අපි කියන ඔකට තව නමක් කියන මොකද්ද චතුරංගනී සේනාංග හතර නේ චතුර කියලා කියන්නේ හතරයි කියන එක චතුරංගනී කියලා කියන්නේ සතර සේනාව හතරක් කියන එක නේද අස්ත්‍රීය පාබල කියන සේනාව සිවුරංග සෙනග ගෙන සවැත් නුවරින් නික්මේ සවැත් නුවර කියන්නේ කොහෙද තියෙන අගනුවරද සවැත් නුවර කොහෙද ඉන්නේ රජගහ නුවර කොහෙද තියෙන්නේ රජගහ නුවර තියෙන්නේ මගදී අගනුවර රජගහ නුවර සවැත් නුවර නික්මේ සොරු කෙරේ බිරිසිතින් කියලා කියන්නේ බුරණ හිතින්ද බිරිසිතින් කියලා කියන්නේ පුතේ සිතේ බය ඇතිව නැත්නම් බිය සහිත සිතින් බිය සහගත සිතුවිල්ල නැත්නම් සිතේ බිය ඇතිව නොයාටි ඌයේ කියලා කියන්නේ මොකක්ද නොයාටි ඌයේ මොකද්ද නොයාටි ඌයේ කියලා කියන්නේ නොයාටි ඌයේ කියලා කියන්නේ යාමට අකමැත්තක් තිබුණත් දැන් යාට නිකන් සැකයි රජතුමාටත් මේක යනවාද කියන එක සම්බන්ධයෙන් මෙතන යාමට අකමැත්තක් තිබුණත් නැත්තම් තිබුණද ගරහණු බියෙන් හැබැයි එහෙම නෝ ගිහිල්ලා බෑ රට රජතුමා ගරහණු බියෙන් යාමට අකමැත්තක් තිබුණත් ගරහණු බියෙන් කියලා කියන්නේ ගැරහීමට ලක් වේ යන බයෙන්. ඒ කියන්නේ නිന്ദා අපහාස විඳින සිදුවේ යයි බයෙන්. නිന്ദා අපහාස සිදුවේ යයි යන බයෙන්. ගරහණු බියෙන්. නිന്ദා අපහාස සිදුවේ යන බියෙන්. නිന്ദා අපහාස සිදුවේ යන බියෙන්. ගරහණු බියෙන්. නිന്ദා අපහාස සිදුවේ යන බියෙන් මොකක් කරනවද? නිന്ദා අපහාස සිදුවේ යන බියෙන් යනුවේ යනවලු. බුදුන් දෙකේ ගිය මැනවේ දේවරම් බෙහෙර ගියේ. ජේතවනාරාමයට ගියා. බුදුන් වහන්සේ දැකලාම යනවා මේ ගමන කියලා හිතලා දේවරම් බෙහෙරට ගිය ජේතවනාරාමයට ගියා. බුදුන් වහන්සේ වැඩි කාලයක් පස්සේ ඇසූ ස්ථානය. ජේතවනාරාම. ජේතවනාරාම දේවරම් බෙහෙරට ගියා. කුමක් සිතා ගියත් මොකද එහෙම ගියේ? මොකක් හිතලාද ගියේ? අන්න බලන්න රජතුමා මොනව හිතලාද ගියේ කියලා. ගොස් බුදුන් වැඳ එකත් පස්සේ සිඳිවි. ගිහිල්ලා බුදුන් වැඳලා එක පැත්තකට ආයින් ඉట్లా යනවා. කවර හේයින් බැලගෙන කියලා කියන්නේ බලසේනා රැගෙන. බැලගෙන කියලා කියන්නේ බලසේනා රැගෙන. බැලගෙන කියලා කියන්නේ බලසේනා රැගෙන. නික්මුණෙහි බුදුන් වහන්සේ මා පුලුස්නාදෑය කියලා කියන්නේ අහවි. පුලුස්නාදෑය කියලා කියන්නේ බුදුන් වහන්සේ අහවි මගෙන්. එහෙම මේ මොකද මේ සේනාවක් මහා සේනාවක් අරගෙන කියලා. එකල මම කියමි. අන්න එහෙම ඇහුවා මම කියනවා. රයිතුමා මේ උපක්‍රමශීලී අවස්ථාවක් භාවිතා කරනවා. බුදුහු වනාහි මට
හුදු පරලොවින්ම සංග්‍රහ. බුදුන් වහන්සේ මට හුදු පරලොවින්ම සංග්‍රහ කියලා කියන්නේ මරණයෙන් පසු ලබන ජීවිතයට අවශ්‍ය දේ. පරලොවින්ම සංග්‍රහ කියලා කියන්නේ මරණයෙන් පසු ජීවිතයට අවශ්‍ය දේ. මරණයෙන් පසු ජීවිතයට අවශ්‍ය දේ. කරන්නහු නොවේති. මට කියන්නේ මරණයෙන් පස්සේ අවශ්‍ය දේවල් විතරක් කරන කෙනෙක් නෙවෙයි. මෙලොවදී සංග්‍රහ කෙරෙත් නෑ. බුදුන් වහන්සේ කියන්නේ පරලොවට අවශ්‍ය දේ විතරක් ජීවිතය ලබා දෙන කෙනෙක් නෙවෙයි. මෙලොව ජීවිතයට අවශ්‍ය කරන සංග්‍රහයෙන් අවශ්‍ය දේ ලබා දෙන කෙනෙක්. ඒක නිසා මෙලොවනිදු සංග්‍රහ කෙරෙත් නෑ. මේ ලෝකේ ජීවත් වෙන්න අවශ්‍ය කරන වටපිටාව අවශ්‍ය දෑත් අපිට සපුරලා දෙන කෙනෙක්. ඉතින් මට ජය වේ නම් මට ජය හේන නම් මහරජ එක් සොරෙකු සඳහා තාගිය මනා නොවේ. වදාරණ දෑය. එක හොරෙක් නිසා විතර මේ එක හොරෙක් අල්ලගන්න මේ ඔබ වහන්සේ ඔබ යන්න ඕනේ නැහැ කියලා බුදුන් වහන්සේ මට වදාරා කියා. මහරජ එක් සොරෙකු සඳහා තාගිය මනා නොවේ වදාරණ දෑය. එකල මහා ජනයෝ එහෙම වුණාම මහා ජනතාව ඔයගොල්ලෝ ස්ක්‍රීන් එක පේනව නේද? ඔව් සර්. හරි. එහෙම වුණාම මහ ජනතාව රජ සොරු නසන්නට යන්නේ කියලා ගන්නේ වනසන්නට යන අතර බුදුන් විසින් නවත්නාලද යනු දනිති. බුදුන් වහන්සේ තමයි මේ ගමන ඇත්තේ කියලා ජනතාව දැනගන්න. දැන් ගියා යන්න ඇත්තටම රජතුමාට හරි බයයි මේ ගමනේ යනවද නැද්ද කියලා. රජතුමා උනාට දැන් මේ තිබුණු ප්‍රශ්න දැක්කනේ නේද? අස්සේනාවක් යවුවා, රත සේනාවකට හමුදාවක් යවුවා, ඊළඟට ඇත් සේනාවක් යවුවා. මේ උගක්වත් උන්නේ නැහැ කාර්යභාරය. තරම් දක්ෂයි කවුද? අඟුල්මාල්. දැන් මේ මිනිස්සු ඇවිල්ලා කෑ ගහනවා. අන්න උද්ඝෝෂණ කරනවා මේ කියන මෙහෙම බේරලා දෙන්න කියලා. මේක මගහරින්නත් බැහැ රජතුමාට. රජතුමාට යන්නත් බයයි. උපක්‍රමයක් භාවිතා කරන බුදුන් වහන්සේ සමහරට කියාවේ මාව නවත්තලා යන්න එපා කියලා. ඔයා තනියම මොකටද ඔකට යන්නේ? වැඩක් නැහැ කියලා කියයි. එසේ වන්නාහා මා නොගරහති. එහෙම නොවුනොත් මට කවුරුවක් ගරහණ එකක් නැහැ. මාව හැලුවටපත් කරන එකක් නැහැ කියලා හිතලා සිතින් විහෙර වහන්සේගේ බුදුන් වහන්සේ ඉන්න තැනට ගිහිල්ලා ගොස් බුදුන් දැන් එකත් පැස්ස උන්නේ. ඔන්න ගිහිල්ලා වැඳලා එක පැත්තකට වෙලා බුදුන් වැඳලා එක පැත්තකට උනා. එකල්ලි බුදු කිම මහරජ තට බිම්සර මහරජ කුපිත විය හෝ බිම්සර මහතුමා කුපිත වුණාද? මොකක්ද අහන්නේ? එකල්ලි බුදු කිම මහරජ තට බිම්සර මහරජ කුපිත විය හෝ මොකද උනේ මේ බිම්බිසාර මහරජතුමා කුපිත විය හෝ කියලා කියන්නේ මේ තරහ කරගත්තවද්ද? ඔතන කුපිත වී යැහෝ කියන එකට තමයි අදාළ වෙන්නේ. අර බිම්සර මහරජ කියලා බිම්සර මහරජතුමා කුපිත වී යැහෝ කියලා කියන්නේ තරහ කරගත්තවද්ද? බිම්සර මහරජතුමා තරහ කරගත්තවද්ද? මොකද බිම්සර රජතුමා තරහ කරගෙන බෑ. මගධය තමයි ඉන්දියාවේ තියෙන විශාලම රාජ්‍ය. මගධේ අගනුවර රජගහනුවර නේද? උකට මතක ඇති. බිම්බිසාර රජතුමා කියලා කියන්නේ බුදුන් වහන්සේ අර ගිහිගේ අතහැර ගිහිල්ලා මේ තවුස්දම් පුරන කාල සීමාවේ හමුුණන් පස්සේ බිම්බිසාර රජතුමා මොකද කරන්නේ? ආරාධනා කරනවා තමන්ගේ රාජ්‍යයෙන්. කවුද කියලා හඳුනාගෙන ඉවරලා ආරාධනා කරනවා තමන්ගේ රාජ්‍යයෙන් භාගයක් අරගෙන පාලනය කරමු කියලා. නමුත් සිද්ධාර්ථ බෝසතාණන් නැත්තම් සිද්ධාර්ථ බෝසත්යන් වහන්සේ ඒකට එකඟ වෙන්නේ නැහැ, කැමති වෙන්නේ නැහැ. එයා යන්නේ වෙනම මාර්ගයක් වෙනම රාජ්‍යයක් හොයාගෙන යනවා කියලා කියනවා. එතෙන්දී ඔකට මතක ඇති අර බිම්බිසාර රජතුමා මොකද කරන්නේ? බිම්බිසාර රජතුමාගේ ප්‍රාර්ථනාවන් කීයක් තිබ්බද? 4ක්ද 5ක්ද තිබ්බනේ නේද? ඒවා එකින් එක ඉටු කරගන්න තමයි බිම්බිසාර රජතුමාට තිබුණේ. බුදුන් දැකීමේ අරමුණ, බුදුන් තමන්ගේ රාජ්‍යයට වැඩමවා ගැනීමේ අරමුණ නේද? ඒ වගේ තිබ්බා. ඒතකොට එහෙම සම්බන්ධතා තිබුණු කෙනෙක් විශාල රජ මහා පාලන තන්ත්‍රයක් මෙහෙවපු රජ කෙනෙක් තමයි බිම්බිසාර රජතුමා කියලා කියන්නේ. හරි බලමු. කුපිත වේ කියලා කියන්නේ තරහ කරගත්තවද්ද? විශාල මහනුවර වැසි ලිච්ඡවි රජුහු. ලිච්ඡවි විශාල මහනුවර පාලනය තමයි. ලිච්ඡවි රජදරුවෝ කියලා ඔයගොල්ලෝ හරිය ලිච්ඡවි රාජපතිපත්තිය කියලා කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ ලිච්ඡවි රාජපතිපත්තිය නේද? අර සප්ත ප්‍රතිපත්තියක් තිබුණේ. සමග රැස්වීම, සමග විසිරෑම, එතකොට සාමූහික තීරණ ගැනීම ඔය වගේ ඒ වෙනම රාජ්‍ය පාලන ක්‍රමයක් තිබ්බා. සාමූහික සමූහාන් රාජ්‍ය පාලන කියන එකක් කොටසක් තමයි ලිච්ඡවි පාලනය කියලා කියන්නේ. රජවරු එකතු වෙලා සාමූහික පාලනයක් අරගෙන ගිය එකක් තමයි ඒක තිබ්බේ. ලිච්ඡවි රජදරුවෝ කියලා කියන්නේ එහෙම එකක් ඔයගොල්ලෝ අහලත් තියෙනවා. බුදුෝ හොය
සෙසු ප්‍රතිපක්ෂ කියලා කියන්නේ විරුද්ධ රජ කෙනෙක් උපිතූහ. ඒ කියන්නේ මේ මියා තරහ කරගත්තවද්ද? විරුද්ධ මෙන්න මියා තරහ කරගත්තවද කියන මේ කියන්නේ. හරි. ඉක්මන් කරලා යන් ඉස්සරහට රජ කෙනෙක් උපිතූහ හෝ ඒ වදාළ වහන්සේ මට දැහැවි කියලා කියන්නේ කේන්තිගත්. රජ කෙනෙක් ඇත්තාහු නොවිති. මමත් එක්ක තරහ වෙච්ච රජ කෙනෙක් නෑ. මාත් එක්ක කේන්තිගත් රජ කෙනෙක් නෑ. මාගේ රට අඟුල්මල් නම් සොරකෑ. මගේ රට අඟුල්මල් කියලා හොරෙක් ඉන්නවා. උහු ගන්නට එමි. ඔහු අල්ල ගන්න තමයි මම මේ යන්නේ කීය. එකල බුදුහු ඉඳින් මහරජ තෝ අඟුල්මල්හු කෙහි බහ කියලා කියන්නේ හිසකෙස් හා රැවුල කපා. කෙහි බහ කියලා කියන්නේ මෙතන හිසකෙස් හා රැවුල කපා. කෙහි බහ හිසකෙස් හා රැවුල කා සිවුරු හැඳ පෙරවැ. සිවුරක් ඇඳගෙන පෙරවගෙන පැවිදි වේ කියලා කියන්නේ පැවිදි වෙලා පනිවා කියලා කියන්නේ ප්‍රාණඝාත ආදී කියන එක. පනිවා කියලා කියන්නේ ප්‍රාණඝාතය ආදී කියන එක. පව් කැමින් කියලා කියන්නේ පව් වැඩවලින්. ප්‍රාණඝාතය ආදී පව් වැඩවලින්. ප්‍රාණඝාතය ආදී පව කැමින් කියලා කියන්නේ පව් වැඩවලින්. විරතවැ කියලා කියන්නේ ඉවත් වී නැත්නම් වැලකී එක් වෙලේ වළඳා කියලා කියන්නේ දවසට එක්වරක් පමණක් ආහාරගෙන එක් වෙලේ වළඳා කියලා කියන්නේ මෙන්න මේ ඡේදයෙන් අපි නවත්තනවා. එක් වෙලේ වළඳා කියලා කියන්නේ දවසට එක්වරක් පමණක් ආහාරගෙන එක් වෙලේ වළඳා දවසට එක්වරක් පමණක් ආහාරගෙන බඹසරවස් බ්‍රහ්මචාරීව සිට බඹසරවැස් බ්‍රහ්මචාරීව සිට රැක බ්‍රහ්මචාරී වාසය ආරක්ෂා කර ගනිමින් සිල්වතෙක් විදියට කලන දහම් පුරා කලන දහම් කියලා කියන්නේ කරුණා මෛත්‍රී වැනි උසස් ගුණයන් කරුණා මෛත්‍රී ආදී උසස් ගුණයන් කලන දහම් සපුරමින් කරුණාව මෛත්‍රී ආදී උසස් ගුණයන් සපුරමින් කරුණාව මෛත්‍රී ආදී උසස් ගුණයන් සපුරමින් වසන්නාහු දිට්හි නම් ඔහුට දැක්කොත් ඔහුට දිට්හි නම් ඔහු කියලා කියන්නේ දැක්කොත් ඔහුට දිට්හි නම් ඔහුට කියන්නේ දැක්කොත් ඔහුට කුමක් කෙරෙහි දැයි වදාළහ. වහන්සේ ඇප් උන් වඳම්ම කියලකට කොහොමත් වඳින එක හොඳයි. දැන් වෙන්න යන වැඩේට වැඩිය මහ විලැජ්ජාවක් නේ වෙන්න යන මේ උපක්‍රමයක් විතරනේ මේ බුදුන් වහන්සේ හම් වෙන්නේ නේද? මහ උපක්‍රමයක් නේ. ඇප් උන් වඳම්ම අපි මොකක් කරනවද? අපි මෙහෙම කියන මම ඔහුට වඳිමි. රජතුමා කියන මම ඔහුට වඳිනවා. දුටු කැල හුනස්නෙන් කියන්නේ හුනස්නෙන් කියලා කියන්නේ වාඩි වී උන් තැනින් වාඩි වී සිටි තැනින් නැගෙන්න මම ඔහුට වඳිනවා. වාඩිලා හිටි තැනින් නැගිටිනවා. හිඳුනා අසුන් දෙම්ම වාඩිලා ඉන්න ආසනය දෙනවා. සතර පසෙන් කියලා කියන්නේ සිව්පසෙන්. මොනවද සිව්පසය? මොනවද පුතා සිව්පසය? සාමාන්‍යයෙන් චීවර පිණ්ඩපාත සේනාසන ගිලන්පස. චීවර පිණ්ඩපාත සේනාසන ගිලන්පස. සාමාන්‍ය බුදුන් වහන්සේ හාමුදුරන් වහන්සේලාට අනුදැන වදාළේ මේ හතර විතරක් ප්‍රමාණවත් මොකක් සඳහාද? නිර්වාණය සඳහා යන ගමනට. චීවරයයි මේ පිණ්ඩපාත ඒ ටිකයි පිණ්ඩපාතයයි ඉන්න හිටින්න තාරණ්‍යයි සේනාසනය කියන්නේ ඉන්න සෙනසුනක් කියන එකනේ. ඊළඟට අසනීප වුණොත් ගන්න බෙහෙත් ටික ගිලන්පස. ඊළාන පච්චය. ওই හතර ප්‍රමාණවත්. නමුත් ඉතින් මේ අපිට
වර්තමානයේ තුල මේක ඉතින් අපි තියෙන මේක ඉතින් එක අවස්ථාවල එක ස්වභාවයෙන් එක වර්ධනය වෙලා දැන් වර්තමාන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඒතර සිව්පසෙන් හතර කියන සිව්පසෙන් සතර පසෙන් කියලා කියන සිව්පසෙන් උපස්ථාන කියන වටන් කියන එක. උපස්ථාන කිරීමයි කියලා කියන වටන් කරනවායි කියලා කිව්වා. කියා තබා කියන අතරම කියලා කියන්නේ බුදු ඔහුගේ උපනිශ්‍රය කියලා කියන්නේ හේතු සම්පත් බලා හේතු සම්පත් උපනිශ්‍රය කියලා කියන්නේ හේතු සම්පත් උපනිශ්‍රය කියලා කියන්නේ හේතු සම්පත් බලා හේතු සම්පත් බලා උහු ඇර කියලා කියන්නේ ඔහු කැඳවාගෙන පැවිදි කළාහු ඌහු නම් යහපතයයි සිතා යහය කියලා කියන්නේ යහපතයයි සිතා බුදුන් පිරික්සනු කියලා කියන්නේ පරීක්ෂා කර බලනු බුදුන් පිරික්සනු කියලා කියන්නේ පරීක්ෂා කර බලනු සඳහා බුදුන් පිරික්සනු කියලා කියන්නේ පරීක්ෂා කර බලනු සඳහා වහන්සේ ඒ දුසිල් පවිට්ට හට කියලා කියන්නේ දුක්සීල පෞකාරයට නැත්තම් පාපිෂ්ඨයාට ඒ දුක්සීල පාපිෂ්ඨයාට නැත්තම් පෞකාරයට නැත්තම් පාපිෂ්ඨයාට මෙබඳු සීල සම්නමේක සීල සම්නමික කියන්නේ සර් 10 කියන්නේ මොකද්ද? අහුන්නේ නැහැ දරුවෝ. 10 කියලා කියන්නේ යහපතයයි සිතා බුදුන් පිරික්සනු කියලා කිව්වා. දුසිල් පවිට්ඨට කියලා කියන්නේ දුක්සීල පෞකාරයට නැත්නම් පාපිෂ්ඨයට මෙබඳු සීල සම්නමික කියලා කියන්නේ දරුවනේ සිල්වත් හික්මීමක්. සීල සම්නමික කියලා කියන්නේ සිල්වත් හික්මීමක්. කොහි වේදයි කීය ඔයි කියන දේවල් නම් ඔයි කියන මේ දුක්සීල පෞකාරයට තියෙන්න බෑ කියලා කියනවා. ඒ සමාහි කියලා කියන්නේ ඒ වෙලාවේ අඟුල්මාල් මහතෙරහු බුදුනට නුදුරු තන්හි වැඩහුන්නාහ මෙහෙම විස්තර කරන අතරේ අඟුල්මාල් තෙරණ වහන්සේ ඒ නුදුරේ හිටියා අවසානයේ හිටියා. බුදු දකුණත නගා කියලා කියන්නේ දකුණු අත දිගු කොට දකුණු සිහස්තේ දිගු කොට දකුණත නගා මහරජ මේ අඟුල්මල වදාළ මේ ඉන්නේ අඟුලිමාලේ කියලා ප්‍රකාශ කරා. මහරජ මේ ඉන්නේ අඟුලිමාල කියලා කිව්වා. අපි බලමු තවදුරටත් මේකට නැවතෙන්න පුළුවන් වේද කියලා වෙලාවත් එක්ක. නැත්තම් අපි මතක තබා ගන්න පිටු අංක 7 ආරම්භක ඡේදය අවසන් කරේ. කියන්න. සර් බඹසරවත් කියන්නේ මොකද්ද? මොකද? බඹසරවත් කියලා කියන්නේ බ්‍රහ්මචාරී පැවැත්ම කියන එක. බඹසරවත්. බ්‍රහ්මචාරී පැවැත්ම නැත්නම් බ්‍රහ්මචාරීව සිට කියන අදහස. බඹසරවත්. දැන් ඔයගොල්ලෝ මේ වචන නිකන් ලියාගෙන නිකන් ඉන්න එපා දරුවනේ. මේ වචන වල තියෙන අර්ථය ග්‍රහණය කරගන්න ගමන් මේ තුවක්කල් කියවපු දේවල් මේ වචන වල අර්ථයත් එක්ක සම්බන්ධ කරලා මේ දක්වා තියෙන පාඩම කීපතාවක් කියවන්න අර්ථය ග්‍රහණය කරගන්න ගමේ. මේ කතා කරන එකේ තේරුමක් නැහැ. හරිද? නිසා මේක පොඩ්ඩක් බලන්න අවශ්‍යයි. අපි ඊළඟට අපිට පුළුවන් ඊළඟ කොටසට අපගේ අවධානය යොමු කරන්න. ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා මේ දැන් නිබන්ධන අපි දුන්නා.
නිබන්ධන කට්ටලේ අරගෙන නැති. ඒක නිබන්ධන කට්ටලෙත් මේ මාසෙට දාන නිබන්ධන කට්ටලෙත් ඔයගොල්ලෝ අරගෙන නැති කියලා හිතනවා. කොහොම නමුත් අපි එතනට බලමු වෙලා තිබුණොත් ඒකටත් අපි අවධානයක් යොමු කරමු. එතකොට මෙන්න මේව ඔයගොල්ලෝ දැන් මම මේක කරන්න කියලා කිව්ව නේද ඔයගොල්ලොන්ට ගිය සතියේ මේ අභ්‍යාස කරන්න. මේ දනදාය පෙරහැර සම්බන්ධ මේ අභ්‍යාස කරන්න මම කිව්වේ ඔයගොල්ලන්ට අද මේක සාකච්ඡා කරලා මේක කරන්න පුළුවන් කියලා. නමුත් ව්‍යාකරණ කොටසට ගිහිල්ලා මෙතෙන්ට එමු. ඒක ගිය සතියේ කරන්න කියලා කිව්ව ඔයගොල්ලන්ට මම හිතන්නේ ඒක කරලා ඇති කියලා. ඊළඟට මේක ඔයගොල්ලන්ට කරන්න පුළුවන් මේක ඊටාම ලේසි එකක්. මේක මතකෙන් කරන්නට ඕනේ. හැබැයි පන්ති වුණා නම් මේක මතකෙන් අපි කරනවා. මේක ඊටා ලේසි එකක් මේක. හරිද? කවි ටික පාඩම් කරගන්න කියලා කිව්වා මේකේ. මේ ප්‍රශ්නට උත්තර ටික සදා ගන්නට ඕන. මේව සාකච්ඡා කරමු විස්තරාදී. මෙන්න මේ නිබන්ධනේ අපි සාකච්ඡා කරමින් හිටියේ. ඔයගොල්ලන්ට මතක ඇති. මේකේ මම ඔයගොල්ලන්ට කිව්වා මෙන්න මේ ටික සූදානම් කරගන්න. ඔයගොල්ලන්ගේ පරණ පොත ඔයගොල්ලන්ගේ ගිය අවුරුද්දේ ටික බලලා මේ සර් කියන කොටස අපි ගිය සතියේ නිමාවටපත් කරා. මේ ටික ඔයගොල්ලන්ට උදාහරණ සහිතව දක්වන්නේ කිව්වා. මේ වායට මේ කියන්නේ මොනවද කියන එකත් එක්ක. ඔකට මතක ඇති. ඔය රස්සසර, දීර්ඝසර, නම්මසර, නම්මසර, සංදිසර කියන්නේ මොනවද කියලා අපි ගිය සතියේ සාකච්ඡා කරා. ඒකට අදාළව අභ්‍යාසත් අපි මම ඔයගොල්ලන්ට කිව්වා අභ්‍යාස ටික අපි ඔයගොල්ලෝ කරන්න කියලා. හරිද? ඊළඟට මම ඒකේ එතනින් ඉස්සරහට පොඩ්ඩක් සාකච්ඡා කරගෙන යන්නට අවශ්‍යයි මේ තියෙන தත්ත්වෙත් එක්ක. එතකොට අපි ගත්තොත් එහෙම මේ නිබන්ධනය ඔයගොල්ලෝ ගාව ඇති. ඒ නිබන්ධනය ගන්න අරගෙන මේකේ එක දෙක පාඩම් දෙකේ සාහිත්‍ය කොටස් ඔයගොල්ලෝ කරන්න. සාකච්ඡා කරනකොට කරලා තියෙන්නට ඕන. එක දෙක පාඩම් වල. හරිද? එක දෙක පාඩම් වල සාහිත්‍ය කොටස කරන්න. ව්‍යාකරණ කොටස අපි සාකච්ඡා කරලා අවසන් කරලා තිනවා. අඩුපාඩු ටික පොතෙන් හදලා අදා ගන්න බලා ගන්නට ඕන. නිසා අපි එතනින් එහාට දැන් අපි මේ යන්න හදන්නේ. හරිද? ස්වර කියන මොනවද කියලා අපි සාකච්ඡා කරා. ස්වර කියන මොනවද කියන එක අපි සාකච්ඡා කරා. ස්වර කියලා කියන්නේ මොනවද කියලා තනි අක්ෂරයක උච්චාරණය කළ හැකි අකුරු ස්වර කියලා කෝ වෙනත් අක්ෂරයක ආධාරයකින් තොරව තනි අක්ෂරයක උච්චාරණය කරන්න පුළුවන් අකුරට ස්වර කියනවා කියලා අපි සාකච්ඡා කරලා අවසන් කරලා තියෙනවා. ස්වරවල කොටස් ටික අපි බැලුවා. ස්වර ටික එතන ලියන්නට ඕනේ කියලා කිව්වා. කම දාලා පොඩියට ලියාගෙන යන ස්වර 18. ඊළඟට ඒ ස්වර ටික නැවත වර්ග කරනවා කෝ ආකාර පහකට ඒ වර්ග කිරීම අපි කරලා තියෙනවා. ඒ වර්ග කිරීම කරලා තියෙනවා පොතේ ඔයගොල්ලෝගේ ඇති. අපි රස්ස ස්වර කියන්නේ මොනවද කියලා අපි ගිය හැටි කතා කරා. රස්ස ස්වරයක් කියලා කිව්වේ උච්චාරණය කිරීම සඳහා ඉතා අඩු කාල සීමාවක් ගතවන ස්වර වලට තමයි රස්ස ස්වර කියලා උච්චාරණය කරන්නේ. ඊටාම අඩු කාල සීමාවක් තමයි මේ ස්වර වලට ගත වුනේ. ඒ රස්ස ස්වර කියලා කිව්වේ ඒකයි. ඉතා අඩු කාලය ඇතුළත උච්චාරණය කරන්න පුළුවන් අකුරු වලට තමයි රස්ස ස්වර කියලා අපි අදහස් කරේ. මේ අකුරු උච්චාරණය කරන්න ඇත්තටම ගතවන්නේ ඊටාම අඩු කාලයක් කියලා. ඇසිපි හෙලන තරම් ඉතා අඩු කාල සීමාවක් කියලා මතක තබා ගන්නකො. ඇසිපි හෙලන තරම් කාලයක්. ඒ නිසා මේකට අපි කිව්වා මොකක් කියලාද? එක් මාත්‍රාවකින් යුක්ත අක්ෂර කියලාත් අපි සාකච්ඡා කරලා ඇති මගේ දරුවනේ. මතක තබා ගන්න. මේවා එක් මාත්‍රාවකින් යුක්ත අක්ෂර කියලාත් අපි සාකච්ඡා කරලා මාත්‍රා නියමයෙන් කතා කරනකොට ඔයගොල්ලෝ කතා කරලා තියෙනවා. ආයන් එක මාත්‍රාවයි ආයන් මාත්‍රා දෙකයි උච්චාරණය කිරීමට ගත වන කාලයනේ මාත්‍රාව කියලා කියන්නේ. මේ කෙටියෙන් උච්චාරණය කරන ස්වර වලට අපි කියන කෙටි ස්වර නැත්නම් උච්චාරණය කිරීමට අඩු කාලයක් ගත වන ස්වර එක් මාත්‍රාවක යුක්ත අක්ෂර කියලාත් අපි ඒවට කියනවා. එතකොට මේ අක්ෂර සමහරවිට අපි විස්තර කළකොත් ඇදලා උච්චාරණය නොකරන ස්වර කියලා කිව්වත් හරි මේවට. ඇදලා උච්චාරණය නොකරන ස්වර. මේ අපි කතා කරලා තියෙන නිසා රස ස්වර කියලා ගන්න එහෙම අකුරු වගේක්. මේ අකුරු වලට අමතර නම් කිහිපයකුත් තියෙනවා. මොනවද තිබෙන්නේ? කෙටි ස්වර රස ස්වර කියනවා, කෙටි ස්වර කියනවා, ලුහු ස්වර කියනවා, ලඝු ස්වර කියලා කියනවා. හතරක් තියෙනවා. මොනවද කියන්නේ? රස ස්වර වලට කියන නම් කිහිපයක් තියෙනවා. මොනවද ස්වර වලට කියන නම් හතරයිනේ. ස්වරාක්ෂර වලට කියන නම් හතරයි. මොනවද ස්වර වලට කියන නම් හතර? ස්වර කියනවා, පණකුරු කියනවා, ප්‍රාණාක්ෂර කියනවා, සර කියනවා. ඕන්න මෙන්න මේ හරියෙන් ලියලා තිබ්බක් කාණ්ඩ ඔයගොල්ලෝ මතක් වෙන ස්වර වලට කියන නම් ටික. රස ස්වර කියනවා, ස්වර කියනවා, සර කියනවා, ප්‍රාණකුරු කියනවා, ප්‍රාණාක්ෂර කියනවා. රස ස්වර වලටත් එහෙමයි. රස ස්වර කියනවා, කෙටි ස්වර කියනවා, ලඝු ස්වර කියනවා, ලඝු ස්වර කියනවා. ලඝු ස්වර, ලඝු ස්වර, කෙටි ස්වර, රස ස්වර කියලා මේවට වෙන වෙනම සඳහන් කිරීමක් කරනවා. ඊළඟට අපි ඔයගොල්ලෝගේ ස්වර ටික ලියන්නට ඇති මොනවද ලිව්ව ස්වර ටික? අයනු, ඇයනු නේද? ඈ ඊ ඌ ඉරු ඉලු ඒ ඕ කියන අකුරු 8 ඔයගොල්ලෝ මෙතනට ලියලා තියෙන්න ඕන. රස ස්වර වලට. රස ස්වර වලට ලියලා තියෙන්නට ඕන. ආපහු කියන මොනවද රස ස්වර වලට කියන අනිකුත් නම්? කෙටි ස්වර, ලඝු ස්වර, ලඝු ස්වර, රස ස්වර. කෙටි ස්වර, ලඝු ස්වර, ලඝු ස්වර, රස ස්වර. මේ නම් හතරම කියන්නේ මෙන්න මේ අකුරු වලට. ඒ කියන්නේ අයන්න, ඈන්න, යන්න, උයන්න, ඉරු ඉලු ඒ ඕ කියන අකුරු 8ට තමයි රස ස්වර කියලා කියන්නේ. හරිද? පරයාය නාමයන් ටික තමයි ඊතුරු නාමයන් ටික. ඒකට සාපේක්ෂ උච්චාරණය කරන වැඩි කාලයක් ගත වෙන ස්වර වලට අපි කියනවා දීර්ඝ ස්වර කියලා. උච්චාරණය සඳහා ගත වන කාලය ටිකක් වැඩි මේ ස්වර වලට අර රස ස්වර වලට සාපේක්ෂව. ඒ නිසා මේවට අපි
දීර්ඝසර නැත්තම් අපි කියනවා දික්සර කියලා කියනවා. දික් අල්කායන දික්සර කියලා කියනවා. දිගුසර කියනවා. ගුරුසර කියනවා. නම් හතරක් එතනක් තියෙනවා. දීර්ඝසර, දික්සර, ගුරුසර, දිගුසර. දීර්ඝසර, දික්සර, ගුරුසර, දිගුසර. දීර්ඝසර, දික්සර, ගුරුසර, දිගුසර. මේ නම් හතරින්ම කියන්නේ මෙන්න මේ දීර්ඝසර වලට. ඒ කියන්නේ උච්චාරණය කරන්න රාස්සසර වලට සාපේක්ෂව ගතවන්නේ තා අඩු කාලයක් වීම තමයි මෙහි ලක්ෂණය. වෙනත් විදිහකට කියනවා නම් ඇදලා උච්චාරණය නොකරන සර තමයි මෙන් ඇදලා උච්චාරණය කරන සර වලට තමයි කියන්නේ දීර්ඝසර කියලා. ඇදලා උච්චාරණය කරන සර වලට තමයි දීර්ඝසර කියලා කියන්නේ. උච්චාරණය කිරීමේ සරයන්නේ ලක්ෂණයක්. ඇදලා උච්චාරණය නොකිරීම රසසර වල ලක්ෂණයක්. ඇදලා උච්චාරණය කිරීම දීර්ඝසර වල ලක්ෂණයක්. ඒ සර කීයක් තියෙනවද? 10ක් තියෙනවා. ආ ඈ ඊ ඌ ඉරු ඉලු ඒ අයි ඕ අව්. ඔන්න ඉස්සර 10 තියෙනවා එතෙන්ට අදාළව. ආපෝ කියන්නම් දීර්ඝසර ටික ආ ඒ ඊ ඌ ඉරු ඉලු ඒ අයි ඕ අව්. ඔය ටික ඔයගොල්ලෝ කරලා නම් ඔන්න ඔයගොල්ලෝ හරියට මේකට පිළිතුරු ටික සපයලා දිනවා. හරිද? පාඩම් කරලා තියෙන්නට අවශ්‍යයි. නම්මෙසර අනම්මෙසර කියන කොටස් දෙක ඔයගොල්ලෝ ඇත්තටම එච්චර අදාළ වෙන්නේ නැහැ. නමුත් අපි ඒකට අපේ අවධානය යොමු කරමු. මොකද තිබෙන නිසා මේ ස්වරාක්ෂර තව වර්ග කිරීමක් කරන්න පුළුවන් නම්මෙසර සහ අනම්මෙසර කියලා. නම්මෙසර සහ අනම්මෙසර. වෙනස් සරයක් බවට පත් වෙන සර වලට තමයි නම්මෙසර කියලා. ගැන අපි නැමෙනසර කියලාත් ඒවට කියනවා. එවැනි අකුරු තුනක් ගැන අපි ගිය හැදී සාකච්ඡා කරා අයන්න යන්න උයන්න කියලා. නම්මේ බවට පත් වෙනවා. අයන්න සාමාන්‍යයෙන් දහම් කියලා આવොත් අයන්න තියෙන්නේ මුල අයෙ දයන්න කියලා කියන්නේ දහම් කියන එකේ අයන්න තියෙන්නේ. දහම් කියන එක ගත්තොත් එහෙම අයන්න තියෙන්නේ. දහම් කියන වචනේ තියෙන අයන්න දහම් දන ඊ දැහැමි බවට පත් වෙනවා. යන්න බවට පත් වෙලා තියෙනවා. අන්න බලන්න නම්මෙසරයක් බවට පත් වෙනවා. දයන්න දයන්න උනා. ඈන්න බවට පත් වුණා. නම්මෙසරයක් බවට පත් වුණා. ඊළඟට අපි උයන්න ගත්තොත් එහෙම ඒකත් එහෙම නම්මෙසරයක් බවට පත් වෙනවා. නම්මෙසරයක් බවට පත් වෙනවා. ඊළඟ අපි ඉස්සරහට යන් ඊළඟට ගත්තොත් එහෙම අනම්මෙසර. අනම්මෙසර වලට යනවා. පුතා කියන්න. වෙන්නේ ඇහෙන්නේ මට කියන්නේ. අපිට වෙනස පේන්නේ නැද්ද? ස්ක්‍රීන් එක වෙන්නේ නැද්ද? දැන් පේනවද? හරි ඒ ලෙස හරි. එතකොට නම්මෙසර අනම්මෙසර නම්මෙසර කියන නැමෙනසර තුනක් අපි ඔයගොල්ලෝ මම ඔයගොල්ලෝ සටහනේ දීලා තියෙන ගිය අවුරුද්දේ ආ ඌ ඕ කියන සර තුන අනම්මෙසර කියලා කිව්වේ වෙනස් සරයක් බවට පත් නොවන සරේ නම් නොනමෙසර කියලා අපි කිව්වත් ඔකට හරියි. එවැනි සර තුනක් තියෙනවා. ඈ ඊ ඒ කියන සර තුන ඒ තුන උතනට ලියලා තියෙන්නට ඕන. ඔකට උදාහරණ මම කිව්වගේ සතියේත් ඕන එක බලා ගන්න පුළුවන්. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් මහලු කියන එකේ උයන්න තියෙන්නේ. ඒක දැන් බලදන ඒ බැලේ බයන්න අයන්න තියෙන්නේ අයන්නම ඈන්න බවට පත් වෙනවා ඈ බවට පත් වෙනවා. අකුරක් වචනයක් හදනකොට ඒක වෙනස් වෙනවා කියන එක මේ කියන්නේ. හරි ඒක හරි. ඊයේත් ඔක් කතා කරා. එතකොට තව එකක් තියෙනවා අනම්ම්‍ය sorry. ඔය නම්මෙසරයක් අනම්මෙසරයක් බවට පත් වීමේ ක්‍රියාවලියක් තියෙනවා. ඒකට ඒ නම්මෙසරයක් අනම්මෙසරයක් බවට පත් වීමේ ක්‍රියාවල නම්මේ කරන එච්චර එහාට විස්තර කරන්න යන්නේ නැහැ. මොකද මේ නම්මෙසර අනම්මෙසර ඔයගොල්ලෝ විභාගෙදී අහන්නේ නැහැ. නමුත් අපි දැනගෙන තියෙන ඕන නිසා තමයි එතන සටනක් විදිහට එකතු කරලා තියෙන්නේ. එතකොට මේ බොහෝ වෙලාවට ආ ඕ කියන සර ඈ ඊ ඒ යන සර බවට තමයි පත් වෙන්නේ. අනම්මේ කරන්නේ නම්මේ කර අනම්මේ කරන්නේ. ඒ කියන්නේ ආ ඕ කියන්නේ නම්මෙසර ඒවා අනම්මෙසර බවට පත් වෙනකොට අනම්මෙසර බවට පත් වෙන්නේ ඈ ඊ ඒ කියන අනම්මෙසර බවට. ඒක තමයි එතන වෙන්නේ. අර වචන වල මම ඉස්සර විස්තර කරෙත් ඒක තමයි. උයන්න තිබුණොත් යන්න වෙනවා. අයන්න තිබුණොත් ඈන්න වෙනවා. sorry. අයන්න තිබුණොත් ඈන්න වෙනවා. උයන්න තිබුණොත් යන්න වෙනවා. ඔයන්න තිබුණොත් යන්න වෙනවා. ඒක තමයි සාමාන්‍ය වෙන ක්‍රියාවලිය. ඔය අකුරු ටික සාපේක්ෂව ඒක තමයි ඒවා නම් සබයක් බවට තමයි පත් වෙන්නේ. මේකට අනම්මේ කරන්නේ කියලා කියනවා. සාමාන්‍ය වෙච්චර හට ඔයගොල්ලෝ ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. හරිද? හරි. ඊළඟට ගත්තොත් එහෙම අපි සංධ්‍යාක්ෂර නැත්නම් සංදිසර කියලා ගත්තොත් ඔකට වෙන නමකුත් තියෙනවා මිසසර කියලාත් කියනවා. සංධ්‍යාක්ෂර, සංදිසර නැත්නම් මිසසර කියලා කියන ඔයගොල්ලෝ ඒක සටහන හදලා ඇති.
සංධ්‍යාක්ෂර සංධිස්වර නැත්නම් මිශ්‍ර කියලාත් මේකට අපි ව්‍යවහාර කරනවා ව්‍යාකරණය තුල. ඒතර එවැනි අකුරු හතරක් පිළිබඳව අපේ සටහනක් ඔයගොල්ලෝ ලියාගෙන තියෙන අකුරු හතරක් සර් අකුරු හතරක් ඉවෙයි. මොනවද අකුරු හතර? A O I OU A O I OU A O I OU ඇත්තටම ගත්තාම හතරක් නෑ වගේ අපිට පේන්නේ. දෙකයි වගේ පේන්නේ. නමුත් අපි ව්‍යවහාර කරනවා හතරක් විදියට. මොනවද සංධිස්වර හතර? A O I OU ওই හතරනේ සංධිස්වර හතර. මේ හතර තමයි සංධිස්වර හතර. ඒතර මේ සංධිස්වර හතරේ හැදෙන විදිය ගත්තොත් සංධියලා හැදෙන. යන්න හැදෙන්නේ කොහොමද? මේ යන්න හැදෙන්නේ දරුවනේ අයන්නට යන්න එකතු වෙලා. අයන්නට යන්න එකතු වෙලා මේ නැවත මතක් කිරීම. අයන්නට යන්න එකතු වුනහම තමයි ඒ කියන සංධිස්වරය හැදෙන්නේ. අයන්නට යන්න එකතු වුනහම තමයි ඒ කියන සංධිස්වරය හැදෙන්නේ. ඔයන්න හැදෙන්නේ කොහොමද? අයන්නට උයන්න එකතු වෙලා තමයි ඕ කියන සංධිස්වරය හැදෙන්නේ. ඕ කියන සංධිස්වරය හැදෙන්නේ. අපි කතා කරලා තියෙන්නේ මේක. අයන්නට උයන්න එකතු වෙලා. අය හැදෙන්නේ කොහොමද? අයන්නට එකතු වෙනවා යන්න. අය හැදෙන්නේ එහෙමයි අය අපර. මිශ්‍රස්වරයක් විදිහට. ඊට පස්සේ ඕ හැදෙන්නේ අවු හැදෙන්නේ කොහොමද? අයන්නට එකතු වෙනවා ඔයන්න. මම හිතනවා ඔයගොල්ලෝ පැහැදිලි ඇති මේ කිව්ව කාරණාව. කිව්ව දේ පැහැදිලි ඇති. මේ තියෙනෙත් මිශ්‍රස්වරයක් නැත්නම් සංධිස්වරයක් නැත්නම් සංධ්‍යාක්ෂරයක්. හැදෙන්නේ කොහොමද? අයන්න යන්න එකතු වෙලා ඒ ඔයන්න හැදෙන්නේ අයන්ට උයන්න එකතු වෙලා සංධිස්වරයක් බවට පත් වෙනවා. අය අකුර හැදෙන්නේ අයන්නට යන්න එකතු වෙලා අව් අකුර හැදෙන්නේ අයන්නට ඔයන්න එකතු වෙලා. ඕන්නම් අපිට මේ අකුර හැදෙන තවත් විදියක් ලියන්න පුළුවන් සමීකරණ වගේ මේව නිකන්. මේ අකුර හැදෙන අය අකුර හැදෙන තවත් විදියක් ඔයගොල්ලන්ට පුළුවන් ලියන්න. කවුරු නිකන් කියන්නකෝ හිතලා. මම මේ කලින් කතා කරලා ඇති. අය අකුර හැදෙන තවත් විදියක් කියන්න. හිතලා කියන්න තව විදියක් මේ අය අකුර හැදෙන. සමීකරණ හා සමානයි. මේ බලන්නකෝ. අය අකුර හැදුනේ අයන්නයි එයන්නයි එකතු වෙලා. හරිද? එයන්න හැදුනේ කොහොමද? කොහොමද යන්න හැදුනේ? මේ බලන්නකෝ යන්න හැදිච්ච විදිය. මේ තින්නේ යන්න. පේනවනේ? එහෙනම් අය අකුර හැදෙන්නේ කොහොමද ඇත්තටම? විස්තරාත්මකව ගත්තොත් අය අකුර හැදෙන්නේ අයන්නයි ඊළඟට යන්නයි ඊළඟට මොනවද? අයන්නයි යන්නයි මොකද්ද? අයන්නයි එකතු වෙලා. හරි නේද? මේ බලන්න. මේ අකුරු දෙක තුල යන්න හැදුනේ. ඒතකොට ඒ අකුරට අදාළ මේ ටික වෙනම ලියා ගන්න. I. තව මේ ඒ අකුරට තව එකතු වෙනවා මොකද්ද? ආපහු අයන්නක්. පැහැදිලි නේද? ගණිතයක් මේ ගණිතය වගේ නිකන්. මේ ටිකේ මිශ්‍රණයක් තමයි I කියන්නේ. අයන්නයි උයන්නයි අයන්න. මෙතනට අයන්න උයන්න යන්න. අනිත් එක මොකද්ද එහෙනම්? අයන්නයි උයන්නයි අයන්න. හරිද? සමීකරණ ස්වභාවයක් වෙන්නේ. නිසා මෙහෙමත් ලියන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ දැනට අර මතක තබා ගන්න මේ අකුරු හැදිලා තියෙන්නේ. උච්චාරණය කරනකොට යම් කිසි සමීපභාවයක් දක්වනවා. උච්චාරණයේදී යම් සමීපභාවයක් දක්වනවා. ඒ කියනකොට ඊ අකුරේ හඬ අයන්න උයන්නේ සම්බන්ධතාවයක් හැදිලා තියෙනවා. ඕ කිව්වහම අයන්න උයන්නේ සම්බන්ධතාවයක් හැදිලා තියෙනවා. අයි කිව්වහම ඒක නම් පැහැදිලිවම පේනවා. අව් කිව්වහමත් ඒක පැහැදිලිවම පේනවා. මෙන්න මේ ආකාරයෙන් තමයි අපිට මේ ස්වර ටික හැදෙන්නේ. මෙන්න මේ සටහනක් තමයි මේ ටික අකුරු තමයි උතන්ට ලියවෙන්නට අවශ්‍ය වෙන්නේ. නමුත් මෙන්න මේ අකුරු හතර තමයි මොනවද ඔයගොල්ලෝ උතන ලියලා තියෙන්න ඕන? සංධිස්වර නැත්තම් සංධ්‍යාක්ෂර නැත්තම් මිශ්‍රස්වර කියලා කියන්නේ ওই හතරට. හැදිච්ච විදියත් ඔන්න දක්වලා තියෙනවා බෝඩ් එකේ. හරිනේ?
ඊළාට අපි ගියොත් එහෙම අපේ නිබන්ධනේ අපි යනවා ඊළඟට ඉක්මන් කරලා ව්‍යංජන ටික ඔයගොල්ලෝ ඊළඟ දවසේ සම්පූර්ණ කරන්න ඕන ටික සාකච්ඡා කරනවාද ඊළඟ දවසේ සම්පූර්ණ කරන්න ව්‍යංජන කියලා කිව්වේ අපි දා කිව්වා වෙනත් අක්ෂරයක ආධාරයකින් තොරව තනි උච්චාරණය කළ නොහැකි අක්ෂර කියලා ඔයගොල්ලෝ ලියලා තියෙන්නට ඕන ව්‍යංජන කියලා කියන්නේ වෙනත් අක්ෂරයක ආධාරයකින් තොරව තනි උච්චාරණය කළ නොහැකි අක්ෂර නැත්නම් කෙටියෙන්ම කියනවා තනි උච්චාරණය කළ නොහැකි අක්ෂර කියලා කියන්නේ. ඒතකොට මේ ශබ්ද උච්චාරණය කරන්න හැම වෙලාවෙම මොකක් වෙන්න ඕනද? ස්වර අකුරක් එකතු කරගන්න ඕනේ කියලාත් අපි කතා කරලා තියෙනවා. මේ අකුරු උච්චාරණය කරන්න හැම වෙලාවෙම ස්වර අකුරක් එකතු කරගන්න ඕනේ කියලාත් අපි කතා කරලා තියෙනවා. ස්වර අකුරක් එකතු කරගන්න ඕනේ කියලා කතා කරලා තියෙනවා. හරිද? ව්‍යංජනාක්ෂර. ඊට පස්සේ මේ ওই ව්‍යංජනාක්ෂර වලට කියන වෙනත් නම් කීපයකුත් අපි මතක තියෙන්න බෑ. ස්වර වලට නම් හතරක් තිබ්බා. ස්වර අකුරු ස්වභාවයට අකුරු නම් හතරක්. පණකුරු ප්‍රාණාක්ෂර ස්වර සර. ව්‍යංජන වලටත් එහෙමයි. ගතකුරු ගාත්‍රාක්ෂර තව දෙකක් තියෙනවා මොනවද? ව්‍යංජනාක්ෂර හල් අකුරු. මොනවද හතර? ගතකුරු ගාත්‍රාක්ෂර ව්‍යංජනාක්ෂර හල් අකුරු. නම් හතරයි. මොකකින් ඇහුවත් කියන්න ඕන. අපිට පේනවා නම් කීපයකින් මේවා සම්බන්ධ වෙනවා කියලා. හරිනේ? හරි. එතකොට ඔයගොල්ලෝ මෙතනට ඒ ටික ලියලා ඔයගොල්ලෝ මම හිතනවා මේක සම්පූර්ණ කරලා ඇති. සම්පූර්ණ කරලා නේද තියෙන්නේ අපේ දරුවෝ? සම්පූර්ණ කරාට නෑ මේවා මතක තියෙන්න ඕන. නිකන් වැඩක් නෑ එහෙම කරලා ඇත්තටම. අනුස්වාරය අපි කතා කරා ගිය සති විසර්ගය සාකච්ඡා කරා ගිය සති අනුස්වාරය විසර්ගය ඔයගොල්ලෝ ලියන්නට ඇති. ලියලා වචන ලියන්න ඇති අනුස්වාරයේ වචන කීපයක් දෙකක්වත් ලියන්න එපා අඩුම වචන නේ අනුස්වාරයේ අකුර ලියලා වචන දෙකක් තුනක් ලියන්න. අනුස්වාරයේ දෙන සංගමයේ නේද? සංගමයේ වගේ වචන ඒවයි තියෙන්නේ අනුස්වාරය. හරිද? බිඳුව එන වචනනේ. විසර්ගය කියන්නේ මොකක්ද කියලා අපි දන්නවා. ওই මනං කල්පිත වගේ වචන ලිව්වනම් ඒ විසර්ගයම. වග්ග අකුරු කියන මොනවද කියලා අපි දන්නවා. වග්ග අකුරු කියලා කිව්වේ මොනවද? වග්ග අකුරු කියලා කිව්වේ වර්ග පහකට අයත් අක්ෂර කීයක්ද? 25ක් තමයි වග්ග අකුරු කියලා. සමහර එක 30ක් කියලා කියනවා. වග්ග අකුරු කියලා කිව්වේ වර්ග පහකට අයත් අක්ෂර 25ක්. අපි ඔක සාකච්ඡා කරා ගිය අවුරුද්දේ. මේ නැවත මතක් කර ගැනීමක් අපි දැන් කරන්නේ. ඒතර මේ අක්ෂර ශබ්ද වර්ග පහකට වර්ග කරලා තියෙන අකුරු ටික වර්ග පහකට වර්ග කරේ මොන පදනමකින්ද කියලා අපෙන් කවගෙන ඇහුවොත් මොකද අපි කියන්නේ? කොහොමද එහෙම වර්ග කරේ අකුරු වර්ග පහ? මොකක් පදනම් කරගෙනද මේ වර්ග කිරීම කරේ වර්ග පහ? කවුරු කියන්නකෝ? මොකද්ද පදනම් වර්ග කිරීමේ? අක්ෂර ශබ්ද උපදින ස්ථානය අනුව අක්ෂර ශබ්ද උපදින ස්ථානය අනුව තමයි වර්ග කිරීම කරේ. ඉතා හොඳයි. අක්ෂර ශබ්ද උපදින ස්ථානය අනුව තමයි වර්ගීකරණය කරේ. එතකොට උගුර, තල්ල, මුදුන, දත්, තොල්. උගුරට කියන නම මේ අපි ස්ථානීය වර්ග කරන්නේ මෙහෙම කතා කරනවා. උගුරට කියන නම මොකද්ද? සංස්කෘත වචනේ කාණ්ඨජ. කාණ්ඨජ. බලන්න මේ වචනේ තේරුමත් අරගෙන යන්න. කාණ්ඨ එකතු කරන ජ. ජයන්න තේරුම මොකද්ද පුතා? ජයන්න කියලා කියන්නේ මතක තබා ගන්න. ජයන්න කියලා කියන්නේ මතක තබා ගන්න. කමන්නේ. කණ්ඨජ කියලා කිව්වේ උගුර. කණ්ඨය කියලා කියන්නේ උගුර. ජ කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නෝ ජ කියන්නේ මොකද්ද කියලා. ජ කියලා කියන්නේ තද්දිත ප්‍රත්‍යක් පුතේ. ජ කියන තද්දිත ප්‍රත්‍ය අර්ථය තමයි උපදින කියන එක. උපදින කියන එක. නැත්තම් අපි කියන බිහිවන කියන එක. එතකොට කණ්ඨ කියලා කියන්නේ උගුර, ජ කියලා කියන්නේ බිහි වෙනවා. එහෙනම් උගුරෙන් උපදින නැත්තම් බිහි වෙන කියන එක තමයි කණ්ඨජ. එහෙනම් අපි දන්නවා තාලුජ කියලා කියන්නේ තාලුජ කියන එකේ තාලු කියලා කියන්නේ තල්ල කියන එක, ජ කියලා කියන්නේ උපදින, තාලුජ කියලා කියන්නේ එහෙනම් මොකද්ද? උගුරෙන් තල්ලෙන් උපදින කියන එක. මූර්ධජ. මූර්ධ කියලා කියන්නේ මුදුන කියන එක, ජ කියලා කියන්නේ උපදින කියන එක, මූර්ධජ කියන්නේ උගුරින් උපදින කියන එක. දන්තජ. ජ කියන්නේ බිහි වෙනවා. දන්ත කියලා කියන්නේ දත් වලට. දත් වලින් උපදිනවා බිහි වෙනවා. දන්තජ. ඕෂ්ඨජ. ඕෂ්ඨ කියලා කියන්නේ තොල් වලට. ජ කියලා කියන්නේ උපදිනවා කියන එක. තොල් වලින් උපදින ඕෂ්ඨජ. තොල් වලින් උපදින ඕෂ්ඨජ. ඒක නිසා
ජ කියන අකුර වෙනම හඳුනාගෙන උපදිනවා කියන නැත්නම් බිහි වෙනවා කියන අර්ථය හදාගෙන අනික් අකුරු සංස්කෘත වදන් වල අර්ථය මෙනෙහි කරගත්තා මේ කියන්නේ මොනවද කියලා තියෙනවා. ඒ අනුව තමයි ඔය වර්ගීකරණය කළේ. අකුරු උච්චාරණ ස්ථානය අනුව. නේ? කවග්ගය, චවග්ගය, තවග්ගය, තවග්ගය, පවග්ගය. මේ නාමය ලබා දුන්නේ මොකක් අනුවද? කවග්ගය අකුරු, තවග්ගය අකුරු, චවග්ගය අකුරු, තවග්ගය අකුරු, පවග්ගය අකුරු කියලා වර්ග කරේ නම් කරේ කොහොමද? මොකක් මතද නම් කරේ? මොකද්ද පදනම? මතක තබා ගන්න ඒ වග්ගයේ මුලින් පිහිටි අක්ෂරය මත පදනම් වෙලා තමයි වර්ග නාමය දුන්නේ. මොකද්ද වර්ග නාමය දෙන්න පදනම වඩටපත් උනේ? ඒ වග්ගයේ මුලින් පිහිටි අක්ෂරය. කයන්නෙන් පටන් ගන්න අක්ෂර වර්ගයට අපි කියන මොකක් කියලාද? කවග්ගය. ඡයන්නෙන් පටන් ගන්න අක්ෂර වර්ගයට කියනවා චවග්ගය. ඨයන්නෙන් පටන් ගන්න එක ටවග්ගය. ඨයන්නෙන් පටන් ගන්න තවග්ගය. එහෙම තමයි අක්ෂර වර්ග නාමය ලබා දුන්නේ. නිසා ඒකත් ඔයගොල්ලන්ට තාම පැහැදිලිව කියන්න පුළුවන්. ඒක නිසා අමාරු නෑ අපිට තාම ලේසි. මේකේ සාමාන්‍යයෙන් කියන අකුරු 25යි කියලා, සමහරු කියන අකුරු 30යි කියලා. නමුත් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් අවබෝධ කරගන්න උච්චාරණ ඉන්දිය පද ස්ථාන පහ පදනම් කරගෙන තමයි මේ වර්ගීකරණේ වග් අකුරු වර්ගීකරණය කළේ. වග් අකුරු වලින් පස්සේ ඔයගොල්ලොන්ට ඇත්තේ අල්ප්‍රාණාක්ෂර. මම අල්ප්‍රාණාක්ෂර ගැන කතා කරන්න යන්නේ නැහැ ගොඩක් වෙලාවට. අල්ප්‍රාණලේශී නිසා ගජර දබ අල්ප්‍රාණාක්ෂර ටික ඒක ලේසි. අල්ප්‍රාණාක්ෂර වලට අපි කියන මොන වෙන නමකුත් කියන. මොකද අපි කියන අල්ප්‍රාණාක්ෂර ටික වෙන නමක් තියෙනවා. මොකද නම? ඒවයි තියෙන මෘදු බව, ලිහිල් බව, සාමාන්‍ය බව නිසා මේවට කියන මොකක් කියලාද? ශිතිලාක්ෂර කියලා. මොකක්ද කියන්නේ? ශිතිලාක්ෂර. ශිතිලාක්ෂර කියන්නේ අල්ප ප්‍රාණාක්ෂර වලටම තමයි නේද? කචර තබ ගජර තබනේ උච්චාරණය අල්ප ප්‍රාණයකින් හේවත් මද හුස්ම කීත උච්චාරණය කරන අක්ෂර වලට තමයි අල්ප ප්‍රාණාක්ෂර කියන්නේ කියලා සටහන හදලා තියන්න ඕගොල්ලෝ. උතන උත්තරේ විදිහට ලියලා අකුරු ටිකක් තියලා තියන්න. කචර තබ ගජර තබ මේක අභ්‍යාස කරලා තියෙන කලින් නිසා කරලා තියෙන නිසාම තමයි මම ඉක්මන් කරලා අපි මේක ඉස්සරහට යන්නේ. ඊළඟට ගත්තොත් එහෙම මහා ප්‍රාණාක්ෂර කියන්නේ මහා ප්‍රාණාක්ෂර වලට අපි වෙනත් නමක් කියන මොකද්ද? මහා ප්‍රාණාක්ෂර කියන්නේ මොකද්ද? මහා ප්‍රාණයකින් යුතුව හෙවත් එහෙම නැත්නම් වැඩි ආයාසයකින් මහා හුස්මකින් යුතු උච්චාරණය කරන උන අක්ෂර වලට කියන මහා ප්‍රාණාක්ෂර කියන. මහා ප්‍රාණාක්ෂර වලට කියන වෙනත් නමකුත් කියන්න බලන්න ටක් ගාලා මොකද්ද කියන්නේ? මොකක්ද කියන්නේ? දනිතාක්ෂර කියලා කියන මහා ප්‍රාණදායන. මොකද්ද කියන්නේ? දනිතාක්ෂර. අල්ප ප්‍රාණාක්ෂර වලට කිව්ව සිතිලාක්ෂර කියලා, මහා ප්‍රාණාක්ෂර වලට කිව්ව දනිතාක්ෂර කියලා. එවැනි අක්ෂර 10යි මහා ප්‍රාණාක්ෂර 10යි අල්ප ප්‍රාණාක්ෂර වල සාපේක්ෂව ඒක ටිකක් බෑරවුන් ලෙස උච්චාරණය කරන අකුරු තමයි මහා ප්‍රාණාක්ෂර නේද? කචර තබ ගජර තබ අල්ප ප්‍රාණ මහා ප්‍රාණ ભેදේ ඔයගොල්ලෝ දන්න. සෞක සටහන හදා ගැනීම හැකියාවක් තියෙනකොට ලේසි. අපි මේ කරන්නේ ගිය අවුරුද්ද ඉගෙන ගත්ත එක නැවත විමසීමක් තමයි කරගෙන යන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙම ඊළඟ අපේ මාතෘකාව බවට පත් වෙන්නේ අපේ මාතෘකාව ඊළඟට පත් වෙන්නේ අල්ප ප්‍රාණ මහා ප්‍රාණාක්ෂර වග් අකුරු අල්ප ප්‍රාණ මහා ප්‍රාණාක්ෂර වලින් පස්සේ අනුනාසික අක්ෂර. මොනවද අනුනාසික අක්ෂර කිව්වේ? අනුනාසික අක්ෂර. બોලිය මොනවද අනුනාසික අක්ෂර කියන්නේ? අනුනාසික අක්ෂර කියලා කියන්නේ නාසය කියන අදහසනේ. නාසයේ සහභාගීත්වයෙන් යුතු උච්චාරණය කරන අකුරු වලට කියන මොනවා කියලාද? අනුනාසික අක්ෂර. මොකද්ද අක්ෂර වල ලක්ෂණය? නාසයේ සහභාගීත්වයක් තියෙන මේ අකුරු උච්චාරණය කරන්නේ. නාසයේ සහභාගීත්වය. නාසයේ සහභාගීත්වයෙන් යුතු උච්චාරණය කරන අක්ෂර වලට අපි කියනවා අනුනාසික අක්ෂර කියලා. විශේෂත්වයක් තියෙන දරුවනේ මේ අකුරු උච්චාරණය කරනකොට නාසයේ උදව්වක් අවශ්‍ය කරනවා. මේ අක්ෂර උච්චාරණය කරන්න මේ අක්ෂර උච්චාරණය කරන්න නාසයේ සහභාගීත්වයක් අවශ්‍ය කරනවා. ඒ නිසා මේකට අපි කියනවා නාසික්‍ය අක්ෂර කියලාත් කියනවා මේ අකුරු වලට. එහෙම නැත්නම් කියන මොකක් කියලාද? අනුනාසික අක්ෂර කියනවා, නාසික්‍ය අක්ෂර කියනවා. තව මොනවද කියන්නේ? වර්ගාන්ත අක්ෂර කියන මොනවද කියන්නේ? වර්ගාන්ත අක්ෂර කියලා. වග්ගාන්ත අකුරු කියලාත් කියනවා. වර්ගාන්ත අක්ෂර, වග්ගාන්ත අකුරු. නාසික්‍ය අක්ෂර, අනුනාසික අක්ෂර, වර්ගාන්ත අක්ෂර නැත්නම් වග්ගාන්ත අක්ෂර. ওই නම් හතරෙන්මත් මේවා අපි හඳුන්වනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක නැවත බලලා මේවා පිළිබඳව නැවත ඔයගොල්ලෝ සිහි ගන්නවා ගත්තා නම් හොඳයි. හරිද? එවැනි අකුරු කීයක් තිබ්බද? එවැනි අකුරු තිබුණා 6ක්. උතන 5යි තියෙන්නේ. තව එකක් එකතු වෙනොත් එතන මොනවද? අනුනාසික අක්ෂර ඔක්කොම 6ක් තියෙනවා. මම 5යි උතනට කියලා ඇත්තේ. මොනවද අකුරු 5? නාඤන නාම. නාස්කුරේ සහභාගීත්වයෙන් උච්චාරණය කිරීම මෙහි ලක්ෂණයක්. ඊළඟට ඒක නිසාම නාසික්‍ය අකුරු කියලාත් මේවට කියනවා. අකුරු ටිකට නාඤන නාම. ඔය නා
ඤ කියන අකුරු දෙක වෙනුවට ඕනනම් භාවිතා කරන්න පුළුවන් මොනවද? නා ඤ කියන අකුරු දෙකට භාවිතා කරන වෙනත් අකුරු මොනවද? බිංදුව භාවිතා කරන්න පුළුවන්. බිංදුව භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් පොඩ්ඩක් බලාගෙන මම ඔයගොල්ලෝ සමහරට මේ බලන්නකෝ. දැන් අපි මෙහෙම ගමුකෝ. මංගල කියලා ලියනනේ මෙහෙම. මංගල කියලා ලියනවා මෙහෙම. මංගල කියලා මෙහෙම ලියනවනේ. ඕන්නම් මේ බිංදුව මේ වෙනුවට අපි කොහොමද ලියන්නේ? මෙහෙම ලියන්න පුළුවන්. මංගල කියලා. කියන්නේ මේ වෙනුවට බිංදුව ලියන්න පුළුවන් කියන එක මේ කියන්නේ. න වෙනුවට බිංදුව ලියන්න පුළුවන්. ඊළඟට අපි උදාහරණයක් විතර ගත්තොත් අපි කියනවා මෙහෙම. වංචාව කියලා මෙහෙම ලියන්නත් පුළුවන්. මෙහෙම ලියන්නත් පුළුවන්. වංචාව. බිංදුව ලියන්නත් පුළුවන්. මේක ක්‍රමයක් ඔයගොල්ලෝ මතක තබා ගන්නට අවශ්‍යයි. හරිද? හරි. ඊළඟට ගත්තොත් එහෙම ඒක ඔක දැන් මම තේරෙනවා ඔයගොල්ලෝ දැන් අන්න යම සහ ඔකට දෙනවා තව අකුරක් මොකද්ද? අනුස්වාරයත් නාසික අක්ෂරයක් කියලා මතක තබා ගන්න දෙන්න. හරිද? අනුස්වාරයත් ඔතන ලිව්වත් කමක් නැහැ. නාසික අක්ෂරයක් විදිහට කොටට වැටෙනවා. හරිද? නාසික අක්ෂර කියන කොටසට ඒක වැටෙනවා. ඊළඟට ගත්තොත් එහෙම අපි ඊළඟ අක්ෂර ඛණ්ඩය තමයි සංඥක අකුරු. සංඥක අකුරු කියන්නේ මොනවද කියලා ඔයගොල්ලෝ දන්නවා. මොනවද සංඥක අකුරු කියලා කියන්නේ? සංඥක අක්ෂර කියලා කියන්නේ කවුරු කියන්නේ සංඥක අකුරු කියන්නේ මොනවද? අක්ෂර සංයෝගයකින් නිර්මාණය වෙලා තියෙන අකුරු වලට තමයි සංඥක අකුරු කියලා කියන්නේ. මොකද්ද? අක්ෂර සංයෝගයකින් නිර්මාණය වෙලා තියෙන අකුරු වලට තමයි සංඥක අකුරු කියන්නේ. මතක් කරගන්න මම මේ කියන්නේ ලියලා තියෙන්නත් ඕන අනිවාර්යයෙන්. එතකොට මේ අකුරු හැදිලා තියෙන්නේ සංඥක අකුරු හැදිලා තියෙන අක්ෂර සංයෝගයකින්. කුල සටහන බලා ගන්න පරණ සටහන අකුරු පහක් තියෙන මොනවද? ගා ජ ඩ දබ ගා ජ ඩ දබ. ඊළඟට මේ අකුරු නාසික අකුරු වල භාගයකින් හැදිලා තියෙන නිසා මේකට තවත් නමක් කියන මොකක් කියලාද? අර්ධානුනාසික අර්ධානුනාසික නැත්නම් අර්ධනාසික කියලාත් කියනවා. ඔයගොල්ලෝ අකුරු හැදෙන විදිය පෙර සටහනින් පොඩ්ඩක් බලාගත්තට කමක් නැහැ. අවශ්‍ය නම් හරිද? අකුරු හැදෙන විදිය. ඊළඟට අපි මම කල ඊළඟ මාතෘකාවට මේක අවසන් කරගන්න ඕනේ. ඊළඟ දවසේ ඔයගොල්ලෝ මේක සම්පූර්ණ කරගන්න ඕන නිසා ඊළඟට ගත්තොත් එහෙම යනවා අර්ධ ස්වර යන මොනවද? අර්ධ ස්වර වලට අපි දන්නව මොකද්ද? අන්තස්ථාක්ෂර. මොකද්ද නම? අන්තස්ථාක්ෂර. අර්ධ ස්වර වලට කියන අනෙක් නම තමයි අන්තස්ථාක්ෂර. මේවායේ ස්වභාවයක් තියෙනවා. මොකක්ද තියෙන ස්වභාවය? මේවායේ ස්වභාවය තමයි ස්වර අකුරු හතරකට යම්කිසි සමීප බවක් දක්වනවා. අන්තස්ථාක්ෂර. අන්තස්ථ කියලා කියන්නේ මැද කියලා අපි කතා කරලා ඇති. ඒ කියන්නේ ස්වර සහ ව්‍යංජන අතරමැද පිහිටි අකුරු වලට තමයි අන්තස්ථාක්ෂර නැත්නම් අර්ධ ස්වර කියලා කිව්වේ. අන්තස්ථාක්ෂර කියන්නේ මෙවැනි අකුරු හතරයි. ඒවා යම්කිසි මේවා සැබවි මේක ඇත්තරම මේ අකුරු මේ ගත්තාම ඇත්තටම මේ අකුරු ටික ව්‍යංජන උනාට ස්වර වලට සමීප බවක් දක්වනවා කියලා අපි කතා කරලා තියෙනවා. ඇත්තටම මේවා ස්වර වලට සමීප බව. ඔයගොල්ලන්ට අර සංඥා අකුරු ටික ඔයගොල්ලෝ මම හිතන්නේ සටහනේ ඇති. මේ ටික බෑ ස්වර වලට සමීප බවක් දක්වනවා කියලා අපි සටහන් කරලා තියෙනවා. මේ බලන්නකෝ. අන්තස්ථාක්ෂරනේ යරලව කියලා කියන්නේ යාරලව. මේවට යම්කිසි සමීප බවක් දක්වන ස්වර තියෙනවා. ඒක නිසා තමයි මේවා අර්ධ ස්වර කියලා කිව්වේ. යන්න අපි යන්න සමීප බවක් දක්වනවා. රයන්න කිව්වහම ඉරු අකුරට සමීප බවක් දක්වනවා. ලයන්න කිව්වහම ඉලු අකුරට සමීප බවක් දක්වනවා. වයන්න කිව්වහම උයන්න සමීප බවක් දක්වනවා. ඊහඩ යන්තම් කියන යයන්න කොහොම ය කිව්වහම රයන්න කොහම ඉරු අකුරේ හඬක් සමීප බවක් දක්වන ස්වර අකුරේ ලයන්න කොහම ඉලු අකුරේ ස්වර ඉලු කියන ස්වරයට සමීප බවක් දක්වන හඬේ වයන්න කොහම උයන්න සමීප බවක් දක්වනවා. බෝ කිව්වහම උයන්න සමීප බවක්. එසා මේවට අපි කියන මොකක් කියලාද? අන්තස්ථාක්ෂර හේවත් අර්ධ ස්වර කියලා. අන්ත වූ අක්ෂර. අන්තස්ථ කියලා කියන්නේ අතරමැදි කියන එක. අන්තස්ථ කියලා අතරමැදි. ඒ කියන්නේ ස්වර සහ ව්‍යංජන කියන අකුරු වලට මැද පිහිටි අකුරු ටිකක් තමයි මේවා. ස්වරත්
අපි ගන්න සර කාණ්ඩේ වුණාට මේවා සැබවින්ම සර වුණාට මේවා යම්කිසි සමීපාවක් දක්වනවා සර මේ සැබවින් මේවා ව්‍යංජන වුණාට ඇත්තටම සර වලට සමීපාවක් දක්වන නිසා මේවට අපි කියනවා අන්තස්ථාක්ෂරෙම නැත්නම් අර්ධ සර කියලා ඔන්න ඔක උත්තර විදිහට ඔතන සටහන් කරලා තියනවා. අපි අවසාන වර්ග දෙකට එක තමයි එකක් තමයි ඌස්මාක්ෂර. ඌස්මාක්ෂර. ඌස්මාක්ෂර කිව්වේ අපි දන්න මොනවද? උණුසුම් ආකාරයෙන් උච්චාරණය කරන අකුරු වලට තමයි ඌස්මාක්ෂර කියලා කිව්වේ. ඌස්මාක්ෂර කිව්වේ මොනවටද? උණුසුම් ආකාරයෙන් උච්චාරණය කරන අක්ෂරට. ඒ කියන්නේ අප මේ අක්ෂර උච්චාරණය කරන විට උණුසුම් ආකාරයේ වායු ධාරාවක් අපේ මුඛයෙන් නිකුත් වෙනවා. උණුසුම් වායු ධාරාව නේද? ඒක නිසා මම කියලා තියෙනවා මේ අකුරු උච්චාරණය කරනකොට ටිකක් අහල පහල ඉන්න අපහසුතාවයටපත් වෙන්න පුළුවන්. හොඳට මුඛය පිරිසිදු කරගෙන තමයි මේ අකුරු උච්චාරණය කරන්නට ඕන. නේද? මොකද මුවෙන් නිකුත් වන්නේ උණුසුම් වායු ධාරාවක්. මුඛය තුළ තියෙන වායු ධාරාව නිකුත් වෙන එළියට. නේද? ශා ෂ සා හා ෆ ශාෂ සහ ෆ සහ තව අකුරක් ඔයගොල්ලෝ මතක තබා ගන්න විසර්ගයත් උතෙන්ට අයිති. උස්මාක් විසර්ගය කියලා කියන්නේ තූස්මාක්ෂරයක්. ශාෂ සහ ෆ සහ හං කියන අකුර. හං කියන අකුර. ඒ අකුරු ටික උතෙන්ට අයිති. ඒතකොට අපිට පේන අකුරු 6ක් උස්මාක්ෂර ගණයට අයිති වෙනවා. අකුරු 6ක්. ශාෂ සහ ෆ සහ හං අකුර. උස්මාක්ෂර වලටත් වෙන නමක් තියෙනවා නේද? නම් දෙකක් තියෙනවා. උස්මාක්ෂර වලට කියන නම් දෙකක් තියෙනවා. කියන වෙන නම් දෙක උස්මාක්ෂර වලට කියන. එකක් ඝර්ෂ අකුරු කියලා කියනවා. තව එකක් තියෙනවා. මම දීලා නැද්ද ඒක. ඝර්ෂ අකුරු කියලා කියනවා. තව කියනවා මොකක් කියලාද? උසුම් අකුරු කියලා. මොනවද? උසුම් අකුරු. ගිය අවුරුද්ද සටහන් ළඟ තිබ්බනම් හොඳයි. උසුම් අකුරු. උසුම් අකුරු කියලාත් ඒවට කියනවා. උෂ්මාක්ෂර, උසුම් අකුරු, ඝර්ෂ අක්ෂර, ඝර්ෂාක්ෂර කියලාත් කියනවා. අකුරු ටික තමයි ශාෂ සා ෆ හං කියන අකුරු. හරිද? හරි. එතකොට අපි අවසාන අකුරට යනවා අපි. මේ වර්ග ව්‍යංජනාක්ෂර වර්ග කිරීමේ අවසාන වර්ග කිරීම. මොකද්ද? උපද්මානීය. මොකද්ද? උපද්මානීය. ඒ කියන්නේ මේ අකුර කෙටියෙන් අපි කතා කරලා අවසන් කරමු මේ කොටස. මේ අකුර ඉංග්‍රීසි භාෂාවේ සහ හින්දු අරාබි භාෂාවන්ගේ වල බලපෑමෙන් සිංහල භාෂාවට එකතු වුණු අකුරක් කියලා අපි දන්නවා. ඉංග්‍රීසි භාෂාවේ විශේෂයෙන්ම ඉංග්‍රීසි භාෂාවේ එන F අකුරේ බලපෑම. ඉංග්‍රීසි භාෂාවේ එන F ශබ්දයේ බලපෑම තමයි එකක් මේ අකුර සිංහල භාෂාවට එකතු වෙන සිංහල අක්ෂර මාලාවට එකතු වෙන හේතුව. අනෙක් කාරණාව අරාබි භාෂාවේ බලපෑමත් මේකට තියෙනවා. අරාබි භාෂාවේ බලපෑමත් මේ අකුර එකතු වීම සඳහා තියෙන. ඒ නිසා මෙන්න මේ අකුරට විකල්පයක් විදිහට ඉස්සර නම් අපි දන්නවා මේක අපි අහලා තියෙනවා, අපි දැකලාත් තියෙනවා. මේ අකුර ලියනකොට අපි කරේ මොකක්ද? පයන්න ලියලා ඒක මැදට F අකුර ගැහුවා. F අකුර මැදින් ගැහුවා. ඔය ඉස්සර වචනවල ඕක තමයි තිබ්බේ. ෆර්ලියන් වුණු ගාම F පයන්න ලියලා මැදින් F අකුර ඇතුළත් කරා. දැන් භාෂා දෙකක අකුරු තියෙන මෙතන. භාෂා දෙකක මිශ්‍රණයක් තියෙනවා. නිසා එහෙම ගැලපෙන්නේ නැහැ කියලා මම ඔයගොල්ලෝට කිව්වා 1991 93 කාල සීමාව තුළ මහරගම ජාතික අධ්‍යාපන ආයතනය විසින් පත් කළ විද්වත් මණ්ඩලය විසින් තමයි මේ අකුරු හඳුන්වලා දුන්නේ අක්ෂරමාලාවට. මේ ඉංග්‍රීසි සිංහල එකතු කරලා මේ අකුරු ලියන්න ඕන. අපි සිංහල අකුරක් වෙනම හඳුනා ගන්නමු කියලා. අර අන්තිමට එකතු කර ගජර දබ කියන අකුරු පහත් එක්ක මෙන්න මේ අකුර වෙනුවට ආව අලුත් අකුරක් මෙන්න මේ අකුර ෆ අකුර විදියට. ෆ අකුර. ඒකට අපි කියන උපද්මානී කියලා. ඉංග්‍රීසි භාෂාවේ සහ අරබ් භාෂාවේ බලපෑමෙන් තමයි ප්‍රධාන වශයෙන්ම සිංහල භාෂාවට මේක එකතු වුනේ. එම ලියන වචන ඔයගොල්ලෝ මතක තබා ගන්න නේද? පාතිමා, ෆැන්ටා, පාපඩ් මොනවද? පාතිමා, ෆැන්ටා, ෆාමසි වගේ වචන වල මේ වචන භාවිතා කරනවා. හරිද? හරි. එතකොට ව්‍යංජන අකුරු වල ඔන්න ඊළඟ වර්ග කිරීමත් අපි අවසන් කරා. දැන් අපි වර්ග කිරීම කීපයක් අවසන් කරලා තියෙන්නේ අක්ෂර මාලාවේ. ස්වර ව්‍යංජන වර්ගීකරණය අවසන් කරලා තියෙන්නේ. ඊළඟට අපි යනවා තව එක වර්ග කිරීමක් කරලා ඒක අපි එතනින් අපි මේක අවසන් කරනවා අද දිනේ මේ සටහනේ කතා කිරීම. ඒ තමයි අඝෝෂාක්ෂර සහ ഘോഷාක්ෂර කියන වර්ග කිරීම. මම එදා ගිය සතියේ කිව්වා
අපේ අක්ෂර මාලාව පුතේ ආකාර කීයකට වර්ග කරන්න පුළුවන්ද අකුරු 60? ආකාර කීයකට වර්ග කරන්න පුළුවන්ද අකුරු 60? කීයකට වර්ග කරන්න පුළුවන්ද? අපේ නූතන සිංහල අක්ෂර මාලාව ආකාර 3කට වර්ග කරන්න පුළුවන්. මොන වර්ග කිරීම 3? ස්වර ව්‍යංජන වර්ගීකරණයයි, ഘോഷ වර්ගීකරණයයි, ඊළඟ එක ස්ථානීය වර්ගීකරණය. ස්ථානීය වර්ගීකරණය. ඉතින් ওই වර්ගීකරණයන් තුන තමයි අපිට මේකේ දක්න ලැබෙන්නේ. හරිද? හරි. ඒක නිසා බලන්න මේකත් කතා කරලා අපි අවසන් කරමු. රසින්දු අඝෝෂාක්ෂර කියලා කිව්වේ මොනවද? මොනවද අඝෝෂාක්ෂර කියලා කියන්නේ? අඝෝෂ අක්ෂර. මොනවද අඝෝෂ? ශබ්දයේ අඩු පැතිරීමක් ඇති අක්ෂර වලට කියන මොනවා කියලාද? අඝෝෂාක්ෂර කියලා. මොනවද? ශබ්දයේ අඩු පැතිරීමක් ඇති අක්ෂර. ශබ්දයේ අඩු පැතිරීමක් ඇති අක්ෂර වලට කියනවා අඝෝෂාක්ෂර කියලා. ഘോഷාක්ෂර කියන්නේ මොනවද එහෙනම්? ශබ්දයේ වැඩි පැතිරීමක් ඇති අක්ෂර වලට. ഘോഷාක්ෂර කියලා කියන්නේ ශබ්දයේ වැඩි පැතිරීමක් ඇති අක්ෂර වලට. පොඩ්ඩක් මතක තබා ගන්න. උච්චාරණය අපේ අක්ෂර මාලාවේ කියන අක්ෂර උච්චාරණය කරනකොට අපි විස්තර කරලා ගත්තොත් එහෙම අඝෝෂාක්ෂර කිව්වේ ශබ්ද අඩු පැතිරීමක් ඇති අක්ෂර. ඒ කියන්නේ මේ අඝෝෂාක්ෂර උච්චාරණය කරනකොට අපේ උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ තියෙන මොනවද? ස්වර තන්තු කියලා කොටසක්. උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ තියෙන ස්වර තන්තු කියලා කොටසක්. ඒ ස්වර තන්තු කියන මේ කුඩාම ඉන්ද්‍රියන් කොටස්. ස්වර තන්තු කියන්නේ කුඩා ඉන්ද්‍රිය කොටස්. මෙන්න මේ ස්වර තන්තු කියන කුඩා ඉන්ද්‍රිය කොටස් සෙලවෙන්නේ ඊටාම හිමින්. සෙලවෙන්නේ ඊටාම හිමින්. අඝෝෂාක්ෂර උච්චාරණය කරනකොට උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ තියෙන ස්වර තන්තු කියන ඉන්ද්‍රිය කොටස් ඊටාම හිමින්. උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ තියෙන ස්වර තන්තු කියන ඉන්ද්‍රිය කොටස් කුඩා ඉන්ද්‍රිය කොටස් ඊටාම හිමින් චලනය වීමක් තියෙන සෙලවීමක් වෙන්නේ. ඒක නිසා ඒවට කිව්වේ අඝෝෂාක්ෂර කියලා. මේකේ අක්ෂර ගාන පිළිබඳ අපිට ඇත්තටම විද්වත් එකක වෙන්නේ නැහැ කීයක් තියෙද කියන එක සම්බන්ධයෙන් එකතාවයක් නැහැ. කොහොම නමුත් මේ අකුරු ප්‍රමාණයෙන් කියන අම් අදහසක් තියෙන පොදු අදහසක්. ඒ අකුරු ටික විතරක් අපි මෙතනදී අවධානයට ගන්නවා. ඒ අකුරු ටික තමයි කා කාචට තාප ඒක අල්ප ප්‍රාණ සහ මහා ප්‍රාණ අක්ෂර කියන අකුරු 10යි. කාචට තාප අල්ප ප්‍රාණ 5යි මහා ප්‍රාණ 5යි. දැන් ඔයගොල්ලෝ ලියන්න ඕනේ ටික. ඊළඟට ශා ෂ ස කියන අකුරු 3යි විසර්ගයයි ෆ අකුරයි. ශාස්ස කියන අකුරු 3යි. ඒතර ඔක්කොම කියන 13යි. විසර්ගය කියන අකුරයි 14යි. ෆ අකුරයි 15යි. එතකොට අඝෝෂාක්ෂර ඔක්කොම කීයද? 15යි. ඊටාම ලේසි මතක තබා ගන්න. ඊටාම ලේසි. ഘോഷාක්ෂර කියලා කිව්වේ ශබ්දේ උච්චාරණය කරනකොට ශබ්දේ වැඩි පැතිරීමක් ඇති අකුරු. මේ අකුරු උච්චාරණය කරන උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ තිබෙන ස්වර තන්තු කියන කුඩා ඉන්ද්‍රිය කොටස් වේගයෙන් චලනය වෙනවා, සෙලවෙනවා. ഘോഷාක්ෂර උච්චාරණය කරනකොට. අනේ වේගෙන් චලනය වෙන සෙලවෙන අකුරු කොටස් ටික මේ චලනය වෙන නිසාම මේවට අපි කියනවා ഘോഷාක්ෂර කියලා. එවැනි අකුරු කීයක් තියෙනවද? එවැනි අකුරු කීයක් තියෙනවද? එවැනි අකුරු තියෙනවා. කවුරු කියනකෝ එවැනි අකුරු කීයක් තියෙද කියලා? කවුරු කියන්නේ එවැනි අකුරු කීයක් තියෙනවද? ഘോഷාක්ෂර කීයක් තියෙනවද? අපේ අක්ෂර මාලාවේ ഘോഷාක්ෂර කීයක් තියෙද කියලා කියනකො කවුරු හරි? 27යි. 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 තව අදහස් මතක තබා ගන්න ඝෝෂාක්ෂර 15යි නම් ඉතිරි ඔක්කොම මොනවද? ඉතිරි ඔක්කොම ഘോഷාක්ෂර. එහෙනම් කීයක් තියෙනවද? 45ක් තියෙනවා. පැහැදිලිද? 45ක් තියෙනවා. මතක තබා ගන්න. ഘോഷාක්ෂර 45ක් තියෙනවා. උත්තරේ වල තියෙනවා. උත්තර 45ක් තියෙනවා. ഘോഷාක්ෂර. ඒක මතක තබා ගන්න. මේ 15 හැර අනිත් ටික ගත්තා නම් හරි. මොනවද 15? කච්චට තප අල්ප ප්‍රාණ මහ ප්‍රාණ කියන වේදයෙන් යුක්ත ඒ 10යි. ඊළඟට
ශාෂ ස කියන අකුරු තුනයි විසර්ගයයි උපත්මානීය වෙන ෆ අකුරයි. ওই ටික තමයි අපි සලකන අපි දන්න අඝෝෂාක්ෂර ටික. අඝෝෂාක්ෂර කිව්වේ ශබ්දයේ උච්චාරණය කිරීමේදී ශබ්ද අඩු පැතිරීමක් ඇති අකුරු. එහෙම නැත්නම් විස්තර කරලා ගන්නවා නම් අක්ෂර මාලා උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ පිහිටි ස්වර තන්තු කියන කුඩා ඉන්ද්‍රිය කොටස්. ඊට සෙමින් චලනය වීමෙන් උච්චාරණය කරන අකුරු වල තමයි මේ කිව්වේ. හරිද? ගිය අවුරුද්දේ කතා කරපු නිසා මම තවදුරටත් ඔය විස්තර කරමින් ඉන්නේ නැහැ. අපි ඉස්සරහට කතා කරගෙන යමු. උත්තරේ වල තියෙනවා කමෙන්ට් කරලා 45යි සෑර් කියලා වල තියෙනවා. හරිද? හරි. ඊළඟට අපි මේකේ අපිට තව එක වර්ගීකරණයක් තියෙනවා අපිට මේක සාකච්ඡා කරන්න. ඒක දැන් අපි ඒක සාකච්ඡා කරන්න යන්නේ නැහැ. ඔව් 45යි සෑර් කියලා වල තියෙන ගොඩක් අය. එතකොට ඔව් මොනවාරි ගැටලු තියෙනවා කියන්න. ගැටලු නැති කෙනෙක් නැහැ. නේ? ගැටලු ගොඩක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තියෙන අන්තෝ ජටා බහි ජටාවුත් තමයි. එහෙම නැත්නම් ඉතින් ගැටලු නැති කෙනෙක් නැහැ. විසඳ ගන්න බැරි අවස්ථාවක් අන්තෝ ජටා බහි ජටා වෙනවනේ. මේම අවස්ථාවක හැරණි හැම වෙලාවෙම ගැටලු තමයි තියෙන්නේ. නේද? එතකොට ඔයගොල්ලෝ දැන් අද දිනේ අපි සාකච්ඡා තව ඉවර නැහැ හරිනේ. අද දිනේ කියනකොට සමහරලාට ඉවරයි කියලා හිතන ඉතින් එහෙම ඉවර නැහැ තාම. එහෙම ලීසින් ඉවර කරන්න බෑ මේක. හරිද? එතකොට අපි සාකච්ඡා කරේ අක්ෂරමාලාවේ යම් කොටසක් වර්ගීකරණයන් දෙකක් අපි දැන් නිමා කරලා තියෙනවා. තව එක වර්ගීකරණයක් තියෙනවා අක්ෂරමාලාවේ. ඒ තමයි අපිට අදාළව තියෙන ඊළඟ වර්ගීකරණය ස්ථානීය වර්ගීකරණය අපි ඊළඟ දවසේ කතා කරලා ඒකත් නිමාවටපත් කළා. අක්ෂරමාලාව සම්බන්ධ ගැටලුව සම්පූර්ණයෙන් ඉවර කරගන්නවා. අපි පොඩ්ඩක් අද දිනේ අපි නිබන්ධනයට පොඩ්ඩක් නැවත අපේ අවධානය යොමු කරමු. මේ සාකච්ඡා කරමින් ඉන්න නිබන්ධනයට. එතකොට මෙන්න මේ ස්ථානීය වර්ගීකරණ ටික මේ තියෙන්නේ. ඉතින් මෙහා මම කොහොම මේක ඉරක් ගහලා වෙන් කරගන්න කියලා. මේ ටික ස්ථානීය වර්ගීකරණයේ මාතෘකා ටික. මේකේ අවබෝධය ටික දැන් අපි ගියහති සාකච්ඡා කරා නේද? මේ ටික කතා කරා නේද ගියහති? අක්ෂර ගණන කතා කරා. යර්ලව කියන අක්ෂර හඳුනන නම දැන් අපි දන්න. මොකද යර්ලව කියන අක්ෂර හඳුනන නම මොකද්ද කියන ඉක්මන් කරලා? අන්තස්ථාක්ෂර හේවත් අර්ධස්වර. මේ අකුරු ටික හඳුනන නම මොකද්ද එතකොට? උෂ්මාක්ෂර. අර්ධස්වර. මේවා හඳුන්වන්නේ ඇයි මෙහෙම? උණුසුම් ආකාරයෙන් උච්චාරණය කිරීමේදී උණුසුම් වායු ධාරාව මුඛයෙන් නිකුත් කර නැත්නම් උච්චාරණය කිරීමේදී උණුසුම් වායු ධාරාව මුවින් නිකුත් කිරීමේ උච්චාරණය කරන නිසා නැත්නම් අපි කියනවා උණුසුම් ආකාරයෙන් උච්චාරණය උච්චාරණය කරන අක්ෂර නිසා උණුසුම් වායු ධාරාව නිකුත් කිරීමේ උච්චාරණය කරන නිසා අපි එක දැන් කතා කරා. මේ සංඥා කකුරු ටික මතකයිනේ? කතා කරන සංඥා කකුරු පහක් තිබුණා කියලා අපි කිව්වා. සංඥා කකුරු බිහි වෙන්නේ කොහොමද කියලාත් අපි කතා කරලා ඇති වෙන්නේ. ඒකට ටිකක් මතක් කරනම් මතක් කරගන්න බැරි නිසා ප්‍රශ්නයක් වෙනම තියෙන නිසා සංඥා කකුරු බිහි වෙන්නේ කොහොමද කියලා අපෙන් ඇහුවොත් කවුරු හරි සංඥා කකුරු බිහි වෙන්නේ මෙන්න මේ අකුරු වලින් කියලා ඔයගොල්ලෝ කියන්න ඕන ගා ජ ඩ දා බ ගජර දබ කියන අකුරු පහෙන් භාගයයි මේ අකුරු පහෙන් භාගයයි ඒකට එකතු වෙනවා නා ඤ න නා ම මේ අකුරු වලින් භාගයයි එකතු වෙලා තමයි මේ අකුරු ටික හැදෙන්නේ සටහනක් ඇති මීට වඩා වෙනස් විදියට. වෙනස් විදියට සටහනක්. එතකොට අපි දන්නවා සංඥක ගයන්න හැදෙනවා. ජයන්න හැදෙනවා. ඩයන්න හැදෙනවා. දයන්න හැදෙනවා. බයන්න හැදෙනවා. මේකේ ඇත්තම තියෙන කොටස් ටික ගත්තොත් තියෙන්නේ මෙන්න මේ අකුරු කොටස් ටික. ඒ තමයි අල් ගයන්නයි අයන්නයි ගයන්නයි අයන්නයි මෙන්න මේ අකුරෙන් භාගයයි. ඔය ටික තමයි මේකේ තියෙන්නේ. අකුරු කොටස් දෙකමාරක් විතර මේකේ තියෙනවා. ඒක නිසා අපි ඔකට කියනවා සංඥක අකුරු කියලා. හරිද? ඔක අපි සාකච්ඡා කරලා තියෙන කලින් ඔයගොල්ලෝ නැවත පොඩ්ඩක් අවධානය යොමු කරලා බලා ගන්න තමයි තියෙන්නේ. ඒක කරන දෙයක් නෑ. තම ලේසි. ඊළඟට අපි ගත්තොත් එහෙම
සටහනේ මේක අපි මේ ටික ඔයගොල්ලෝ වචන ටික ලියලා තියෙනවා හරිද? වචන දෙකක් විතර ලියන්න කියලා කිව්වේ ලේසි එක අභ්‍යාසයක් කරන්න. අනුස්වාරය සහිත පද දෙකක් විසර්ග සහිත පද දෙකක් ලියන්න කියලා කිව්වා. ඒකත් අපි කතා කරලා තින්නේ. ඔයගොල්ලොන්ට ලියන්න පුළුවන් ලියලා තියෙයි කියලා මම හිතනවා. පහ සඳහන් ප්‍රශ්න වලට සිතන්න සුදුවත් ඒවා ලියන්නත් කියලා තියෙනවා. ඒවා ලිව්ව නේද? මේ කොටස කරාද? ලිඛිත අභ්‍යාසය. පොතේ තියෙන අභ්‍යාසයක් මේ කරලා නේද තියෙන්නේ? නැද්ද? කරන්න ඕන මේ ටික. මෙන්න මේකෙන් අහන්නේ අක්ෂර වල යන අක්ෂර අල්ප්‍රාණාක්ෂර වන අතර එක අපි කතා කරලා තියෙන අනාක්ෂර මහා ප්‍රාණාක්ෂර වේ. මෙතනින් අල්ප්‍රාණාක්ෂර මොනවද? ටයන්නයි කයන්නයි විතරයි නේද? ටයන්නයි කයන්නයි විතරයි. අකුරු දෙකයි. ඊළඟට ගයන්නයි තයන්නයි චයන්නයි බයන්නයි මහා ප්‍රාණාක්ෂර. මෙතනින් දෙකක් ලිව්වා. ඊටු ටික මෙතනින් ලිව්වා. උත්තරේ ලේසි. අක්ෂර මාලාවේ ඇතත් වර්තමාන ලේඛන විහාරයේ හමු නොවේ. අක්ෂර මාලාවේ තියෙන වර්තමාන ලේඛන විහාරයේ හමු නොවන අකුරු දෙක අහන්නේ මොනවද අකුරු දෙක? මේ අකුරු දෙක මොනවද? අක්ෂර මාලාවේ ඇතත් යන ස්වර දෙක වර්තමාන ලේඛන විහාරයේ හමු නොවේ. මොනවද ස්වර දෙක? ඔයගොල්ලෝ දාන්නෝ කියන්නකෝ. ඉලු ඉලු. ඉලු ඉලු කියන ස්වර දෙක. ඉරු ඉරු වලින් පස්සේ එන ඉලු ඉලු කියන ස්වර දෙක තමයි මෙතනට අයිති ස්වර දෙක. ඉලු ඉලු කියන ස්වර දෙක තමයි මෙතෙන්ට අයිති ස්වර දෙක. හරිනේ? ඊළඟට අපි ගත්තොත් එහෙම ඊළඟ ප්‍රශ්නේ ටාට ඩාඩ න අක්ෂර ලෙස හැඳින්න්නේ මොන අක්ෂරද කියලාද කියන්නේ මේවා ටට ඩඩ න. කියන්නකෝ මේ නම උත්තරේ. මොකද්ද උත්තරේ? මොන නමින්ද මේක හඳුන්වන්නේ? මූර්ධජ කියන්නත් පුළුවන්. වෙන නමක් නැද්ද මේකට? තවග්ගේ අක්ෂර මූර්ධජ අක්ෂර කියලා කියන්න පුළුවන්. නමුත් මෙතන මේ අහන්නේ තවග්ගේ අක්ෂර කියන එක අහන්නේ. තවග්ගේ අකුරු. තවග්ගේ. ඊළඟට ඕනනම් මූර්ධජ අක්ෂර කියලා කියන මූර්ධජ අක්ෂර වලට වඩා මේ මූර්ධජ අක්ෂර නෙවෙයි ඔක්කොම. එහෙම කියන්න පුළුවන්. මේක තවග්ගේ අකුරු කියලා ගත්තා නම් හරි. තවග්ගේ අකුරු ටික නෙවෙයි දෙන්නේ. ලංකාව ඥානය මිහිරි කියන එකේ මේ print වෙලා නැහැ හරියට. මිහිරි. තද කළු අකුරෙන් ඇති අක්ෂර ගණයට ඇත්තේ මොනවද? ඌෂ්මාක්ෂරද. මෙන්න මේව මොනවද කියලා අහන්නේ අකුරු. මෙන්න මේ අකුරු. වග්ගාන්ත නේද? මෙන්න මේ අකුර අහන්නේ. මෙතන මේ අකුර එන්න ඕන. මෙතන මේ අකුරු දෙක එන්න ඕන. මෙතන එන්න ඕන මියන්න highlight වෙලා තියෙන්න ඕන. එතන printing mistake එකක් තියෙන්නේ. මොන අකුරුද මේ එහෙනම්? අනුනාසිකාක්ෂර. මොකද? මේ අකුරු මෙන්න මේ අකුරු මොනවද කියලා අහන්නේ. මෙන්න මේ highlight කරලා තියෙන අකුරු ටිකයි මිහිරි කියන වචනේ මියන්නත් highlight වෙලා තියෙන. ඒතර printing mistake එකක් තියෙන්නේ. ඒතකොට ඒ අකුරු අයිති වෙන වර්ගය මොකද්ද කියලා මොකද්ද කියලා මොන අකුරු වර්ගයක්ද මොන අකුරු කොටසට අයිති වෙන්නේ මේවා? අනුනාසිකාක්ෂර නැත්නම් නාසික්‍ය අක්ෂර වලට. වග්ගාන්ත අකුරු කිව්වත් හරි වර්ගාන්ත අක්ෂර කිව්වත් හරි. ඒක තමයි උත්තරේ එන්න ඕනේ මෙතන. ඊළඟට ඕෂ්ඨජ අක්ෂරය අනු මොනවද කියලා අහනවා. ඒක අපි කතා කරලා නැහැ මුත් උත්තරේ ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. මොකද්ද ඕෂ්ඨජ අක්ෂර කියලා කියන්නේ? ඕෂ්ඨ කියන්නේ මොනවද? ඕෂ්ඨ කියලා කියන්නේ තොල් වලට නේද? ඕෂ්ඨ කියලා කියන්නේ තොල් වලට. එතකොට ඕෂ්ඨජ අක්ෂර කියලා කියන්නේ මොනවද? උඩුතොලයි යටිතොලයි ස්පර්ශ වීමෙන් උච්චාරණය කරන අකුරු. එහෙම නැත්නම් අපි කියනවා උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ පිහිටි උඩුතොල උච්චාරණ ස්ථානයේ ලෙසත් උච්චාරණය කරන ස්ථානයේ උඩුතොල. මම සටහනේ දීලා තියෙන්නේ මට මතක විදියට. යටිතොල ඔයගොල්ලන්ට කරේ නැහැ මේ කොටස නේද? ඔව් මේ කොටස කරන්න ඕනේ නැහැ මට මතක විදියට. යටිතොල කර්ණයේ ලෙසත් යෙදෙමින් උච්චාරණය කරන අක්ෂර තමයි ඕෂ්ඨජ අක්ෂර කියලා කියන්නේ. ඔන්න ලියා ගන්න ඔයගොල්ලෝ අදහස නැත්නම් ඔතන මම ඊළඟ දවසේ කතා කරන්න බය වෙන්න එපා. උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ පිහිටි උඩුතොල උච්චාරණ ස්ථානයේ ලෙසත් උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ පිහිටි උඩුතොල උච්චාරණ ස්ථානයේ ලෙසත් උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතියේ පිහිටි ඒක නැතුණක් කමක් නැහැ. උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතිය කියන කොටස නැතුණක් කමක් නැහැ අපිට. නමුත් ලියා ගන්න පිරුණු බවක් තියෙනවනේ. උඩුතොල උච්චාරණ ස්ථානයේ ලෙසත් යටිතොල කරණය කියන උදව් වෙන එකනේ කරණය කියලා කියන්නේ. යටිතොල කරණයේ ලෙසත්
යෙදමින් උච්චාරණය කරන අක්ෂර ඕෂ්ඨජාක්ෂර නම් වේ. අයි කියන්න ලියා ගන්න. උච්චාරණ ඉන්ද්‍රිය පද්ධතිය පිහිටි උඩුතොල උච්චාරණ ස්ථානයේ ලෙසත් යටිතොල කරණයේ ලෙසත් යෙදෙමින් උච්චාරණය කරනු ලබන අක්ෂර උච්චාරණය කරන අක්ෂර ඕෂ්ඨජාක්ෂර නම් වේ. ඕෂ්ඨජාක්ෂර නම් වේ. ඕෂ්ඨජාක්ෂර නම් වේ. ඒ වගේ අක්ෂර කීයක් තියෙකද අපි ඉගෙනගෙන තින්නේ? ඒ වගේ අක්ෂර 8ක් තියෙන දරුවනේ. ඒක අපි ඉස්සරහදී කතා කරමු ඊළඟ දවසේ අවසන් කරන්න පුළුවන් අපිට උච්චාරණ මේක ස්ථානීය වර්ගීකරණය. වෙන අකුරු 8ක් තියෙනවා. උයන්න ඌයන්න පාප බබම බ. උයන්න ඌයන්න ඊට අමතරව පාප බබම බ කියන අකුරු ඕෂ්ඨජාක්ෂර. ඌ අර තොල් උච්චාරණය කරන උල් වෙලා එනවා. ඌ කියනකොට තොල් දෙක තමයි මූලික වශයෙන් එතන පදනම වෙන්නේ. ඊළඟට ඍජුවම පාප බබම බ කියන අකුරු දෙක තොල් ස්පර්ශ වීමෙන් කෙරේ. ඕකේ දරුවනේ උතන පොඩ්ඩක් කියන වචන දෙකක් තියෙන එකක් තමයි වචන දෙකක් තියෙන උතන නුහුරු වචන දෙකක්. එකක් තමයි ස්ථානීය. උච්චාරණ ස්ථානීය කියලා ගත්ත ස්ථානීය. අනිත් එක කරණය. එහෙනම් වචන දෙකක් මම කියවනේ. මට කවුරු හරි කියන්නකො මේ කොටස අපි කරාද කියලා ගිය අවුරුද්දේ? ඔව් සර්. කරලා තියෙනවා. එහෙනම් ගැටලුවක් නැහැ. කරලා තියෙනවා. මේක තමයි උච්චාරණ ස්ථානීය. මට උච්චාරණ ස්ථාන කියන්නකො. අපේ උච්චාරණ ඉදිරිපදින උච්චාරණ ස්ථාන කීයක් තියෙනවද? උච්චාරණ ඉදිරිපදින උච්චාරණ ස්ථාන කීයක් තියෙනවද? කීයක් තියෙනවද? 5යි. මොනවද උච්චාරණ ස්ථාන 5? උච්චාරණ ස්ථාන 5 මොනවද? උගුර තල්ල උගුර උගුර තල්ල මුදුන දත් දත් කියලාම ගන්න බෑ අපිට. මොන දත්ද? සමහර අය සිග්නල් මදි නේද? උගුර මෙන්න මේවා උච්චාරණ ස්ථාන පහ හරිද මතක තබා ගන්න. උගුර දන්න ඕගොල්ලෝ තල්ල මුදුන දත් නෙවෙයි මොකද්ද? උඩු දත් වැටිය. උඩු දත් වැටිය. උඩු දත් වැටිය. ඊළඟට උච්චාරණ ස්ථානේ තමයි උඩුතොල. උඩුතොල් වැටිය කියලා එකක් නැහැ නේද? ඒ උඩුතොල උඩු දත් වැටිය තමයි අර උච්චාරණ ඉඳපස්සේ ඊට කලින් තිබුණේ. ඊළඟට ස්ථානේ මොනවද? ස්ථාන මොනවද? දැන් උගුරේ ස්ථාන උගුරේ උච්චාරණ ස්ථානේ උගුර නම් කරණේ මොකද්ද? උගුරෙන් උපරිදිනා කරන කරණේ මොකද්ද? මුල. උගුරෙන් උපදින කරලා කරණේ තමයි දිව මුල. ඊළඟට තල්ලේවට නම් දිව මැද ඕන. කරණේ වෙන්නට ඕන. මූර්ධිජ වලදී නම් දිව අග. උඩු දත් වැටිය නම් දිව අග. උඩුතොලේ නම් යටිතොල. ඔක තමයි අපි දැන් කතා කරේ. සම තවදුරටත් ඔක විස්තර කරන්න යන්නේ නැහැ. ඔය ටික ප්‍රමාණවත් කියලා මම හිතනවා. හරිනේ? හරි. ඊළඟට මේ දැන් ඔයගොල්ලන්ට තවදුරටත් ඉස්සරහදී තව උපදෙස් ලැබෙයි ඔන්ලයින් කරන අතරතුර ඔයගොල්ලෝගේ ප්‍රොෆයිල් පික්චර්ස් බහුභූත දානේවා විවිධ බහුභූත නම් හදාගෙන පාවිච්චි කරන ඒවා සම්පූර්ණයෙන්ම නවත්තන්න කියන පණිවිඩය ගුරු සාකච්ඡාවේදී අපිට ලබා දුන්න පහුගිය දවසේ එහෙම ප්‍රොෆයිල් පික්චර් බහුභූත ප්‍රොෆයිල් පික්චර් භාවිතා කරන අය සහ බහුභූත නම් භාවිතා කරන අය විවිධ මානසික මට්ටමේ අය ඉන්නවනේ එහෙම වුණාම හරිද? ඒ අයට දැනුම් දෙන්න කියලා කිව්වා. ඔයගොල්ලෝගේ නම අනිවාර්යයෙන්ම ඇතුළත් වීමේ අංකය තියෙන අය ඇතුළත් වීමේ අංකයෙන් නම සඳහන් කරමින් පැමිණෙන්නට මේ කියලා. හරිද? ඒකත් මතක තබා ගන්න. හරි. ඊළඟට මේ ওই කොටසින් පස්සේ අපි අවසන් කරගන්නත් ඕන. ඒ ප්‍රශ්نين පස්සේ මේක පුළුවන් නේද? මේ ටික කරන්න පුළුවන්. මේක අභ්‍යාසයක් අපි ඉස්සරහදී කරන එකක්. ඔයගොල්ලෝ දැන්ට කරන්න මේ ටික. හරිද? මේවා මේ ටික වෙන් කරන්න පුළුවන් නේ. වැසියෝ කියන එක වෙන් කරන්න පුළුවන් නේ. සර්ව ව්‍යංජන වෙන් කරන්න පුළුවන් නේද වැසියෝ කියන එකේ? පුළුවන් නේද? මම එක උදාහරණයක් කරනවා. ඔයගොල්ලෝ ඊටු ටික කරන්න. ඔයගොල්ලෝ කරලත් ඇති නැත්නම් කරන්න ඉතලා. වැසියෝ කියන එකේ වෑයන්න කියලා කියන්නේ මොන අකුරක්ද පුතා? අකුරු කීයක් තියෙනවද වෑයන්න කියන එකේ? අකුරු දෙකයි. මොනවද තියෙන අකුරු දෙක? වෑයන්න කියලා කියන්නේ අල් වයන්නයි ඇයන්නයි. ඊළඟට සියන්න කියලා කියන්නේ අල් සයන්නයි යන්නයි.
ඊළඟට යෝ කියලා කිව්වහම අල් යන්නයි ඕ යන්නයි. පැහැදිලිද? ඒ වගේ අනික් වචනත් ඔයගොල්ලෝ උත්තර ටික ලියන්න. නැන් උණු කියන එකේ මට කියන්නකො එහෙනම්. අල් නයන්නයි අයන්නයි බිඳුවයි අල් වයන්නයි උයන්නේ අල් නයන්නයි උයන්න. දෙක. තුන්වෙනි එක. ඒ විදිහට ඉතුරු ටික වලට කරන්න පුළුවන් කියලා මම හිතනවා. එතනට ඒක කරන්න. දැන් පහක් දී ඇති පදවල එදී ඇති පිල්ලම් නම් කරනලු. මේ අපි කරලා නැහැ. අපි නමුත් ඔයගොල්ලෝ කරන්න පුළුවන් නිසා මම මේ කරන්න කියලා කියන අභ්‍යාසයක් විදිහට කායිකවල පිල්ලම්. පිල්ලම් අපි ඉස්සරහදී කරනවා. හරිද? කායික කියන වචනේ පිල්ලම් මොනවද තියෙන්නේ? ආයන්ට එන ඇලපිල්ලයි ස්පිල්ලයි. ඇලපිල්ලයි කෙටි ස්පිල්ලයි කියලා කිව්වත් කමක් නැහැ. සැකසුම කියන එකේ තියෙන පිල්ලම් දෙක මොකක්ද? සැකසුම කියන එකේ තියෙන පිල්ලම් දෙක නම් කරන්න බලන්න. ඇදේයි කෙටි පාපිල්ලයි. මෙතන කෙටි ඇදේ කියලා කිව්වත් කමක් නැහැ. ඇදේ හෝ කෙටි ඇදේ. සුයන්න කියන එකේ තියෙන මොකද්ද? පාපිල්ල මොන පාපිල්ලද? කෙටි පාපිල්ල කියලා ලියන්න ඕන. මුරුගේසු කියන එකේ මුයන්න තියෙන මොන පිල්ලමක්ද? මුයන්න තියෙන මොන පිල්ලමද? කෙටි පාපිල්ල. මුයන්න තියෙන කෙටි පාපිල්ල. ඊළඟට රුයන්න තියෙන මොන පාපිල්ලද? sorry. රුයන්න තියෙන මොන පිල්ලමද? කෙටි පාපිල්ලමයි රුයන්නෙත් තියෙන්නේ. මේක ඇදේ නෙවෙයි. ඔන්න උතන වරද්දන තැන ඔයගොල්ලෝ අවධානය කරගන්න. ගේ කියන අකුරේ තියෙන පිල්ලම් මොනවද? කොම්බුව සහ හාල් කිරීම. සුයන්න තියෙන පිල්ලම් මොකද්ද? කෙටි පාපිල්ල. ඊළඟට බෞද්ධයා කියන එකේ ගත්තාම පිල්ලම් මොනවද? කොම්බුව සහ ගයනු කිත්ත. ඊළඟට හාල් කිරීම. එක පිල්ලමක් විදිහට සලකන්නේ සාමාන්‍යයෙන්. ඊළඟට අල් දායන්න තියෙන පිල්ලම මොකද්ද? හල් කිරීම. නමුත් ඔක පිල්ලමක් විදිහටම ගන්නෙ නැහැ අපි. නමුත් ඒක ලියාගන්නේ. යායන්න තියෙන ඇලපිල්. කෘතිය කියන එකේ තියෙන පිල්ලම් මොනවද? කෘතිය කියන එකේ තියෙන පිල්ලම් දෙකක් තියෙනවා. මොනවද තියෙන පිල්ලම් දෙක? කියන්න. ගැටේ සහිත ඇලපිල්ලමයි කෙටි ස්පිල්ලයි. හරිනේ? ඔය ටික දැන් එතෙන්ට ගන්න කරන්න. ස්පිල්ල, කෙටි ස්පිල්ල නැත්නම් ස්පිල්ල. මෙන්න මේ මෙතෙන්ට ගම ඔයගොල්ලෝ කරන්න මේ ටිකට නිකන් අපි ඉතුරු ටික පාඩම ඉතුරු ටික සාකච්ඡා කරලා ඉතුරු ටික අපි කරගෙන යන්න පුළුවන් ඉස්සරහදී. හරිද? අක්ෂර වින්‍යාසයක් තියෙනවා. මේක කරන් පස්සේ තමයි අතෙන්ට එන්න ඕන. නම් දැන් ඔයගොල්ලෝ කරන්න වෙලාවත් අපි ඉතුරු කරගන්න ඕන නිසා තමයි මේ විදිහට සාකච්ඡා කරේ. හරි. එතකොට දැන් අද මට දැනට නවත්තන්න වෙනවා පොඩි වෙන ප්‍රශ්නයක් නිසා. හරිද? විනාඩි 5කට වැඩි වෙලාසකින් අද පන්ති නවත්තනවා. කොහොම නමුත් ඔයගොල්ලෝ සූදානම් වෙලා එන්න ඊළඟ දවසේ ගැටලුවක් මොන හරි තියෙනම් කියන්න. ගැටලුවක් මොන හරි තියෙනම් කියන්න මට. එහෙම නැත්නම් අපි අදට පන්තිය නවත්තන්න හදන්නේ. මොනවද ගැටලුවක් නැහැ කියලා මට හිතෙන්නේ. ගැටලුවක් ඇති ඔයගොල්ලෝ නැති වෙන්න බෑ. මොකද්ද මේ මොකද්ද රසාස්වාදී පන්තිය පිළිබඳ ගැටලුව. රසාස්වාදී පන්තිය පිළිබඳ ගැටලුව ඊටාම ඉක්මනින් විසඳෙනවා. ඔව් රසාස්වාදී පන්තිය මම රසාස්වාදී පන්තිය මම හිතන ඔයගොල්ලන්ට උදේට පුළුවන් නේද සම්බන්ධ වෙන්න? හවස නැතු? පුළුවන් සර්. පුළුවන්. එහෙනම් අපි උදේ සාමාන්‍යයෙන් පුලේ උදේ කීයට පුළුවන්ද ඔයගොල්ලන්ට සාමාන්‍ය නැගිටින්න පන්තිය වෙලේ? සර් කවදාද? දවස් 4ට. ඔව් 4ට. 5ට විතර. 5ට විතර පටන් ගමු නේද? හැමදාම නෙමෙයි. මාසෙට දවස් දෙකක්. ඔව් උදේ 5ට විතර කරමු එහෙනම් නේද? හා සර්. ගැටලුවක් නැහැ නේ. ඉස්කෝලේ නැති දවසක් තමයි ගන්න වෙන්නේ අපිට එහෙම වුණොත් හොඳද? සෙන්සුරාදා ඉරිදා උදේ තමයි අපිට එහෙම කරන්න වෙන්නේ. ගැටලුවක් නැහැ නේද? ඈ? ඉරිදා. හා. ඉරිදා එහෙනම් උදේට අපි කරමු උදේ 5 ඉඳලා උදේ 7 විතර යන වෙලාවත් එක්ක ඔයගොල්ලෝ පන්ති එහෙම යන තියෙනවත් එක්ක බලලි ඉවරලා දැනට ඉරිදා කියලා මතක තබා ගන්න හෙට නෙවෙයි. ඒතර මම ඉරිදා දැන් මට ආයතනට එන්න බෑනේ. මට ආයතනට වෙලා මේක කරන්න බෑ උදේ පාන්දර මෙහෙ දුවන්න බෑ. ඒක නිසා මම ගෙදර හදා ගන්නවා ලබන ඉරිදා ඉඳලා උදේට පන්තිය කරන්න ඕන කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් නොමිලේ කරන පන්තියක් නිසා අපි WhatsApp එකට අපි හැදුවා WhatsApp ගිණුමක් හදලා ඇති. WhatsApp ගිණුමට ඇඩ් වෙච්ච නැති ඇඩ් වෙන්න. අපි ඇඩ්මින්ලා ඉන්නවා මම හිතන්නේ ඇඩ්මින් කරලා ඇති. ඔයගොල්ලෝ WhatsApp ගිණුමක් තියෙනව නේද අපේ වෙනම? හැදුවා නේද අපි? ඔව් සර්. අන්න ඒකට අපේ WhatsApp ගිණුමේ ඇඩ්මින්ලා කීප දෙනෙක් ඉන්නවා. අපි මේකට දැන් ඕන එකට ඔයගොල්ලෝ කතා කරලා ඉවරලා ඇඩ්මින් කෙනෙක් කරා එතන සම්බන්ධ වෙන්න මට කරන්න වෙලාවක් නැහැ. මම වෙන ඇඩ්මින්ලා දැම්මා අපේ ගෲප් එකේ අය. ඒ අය වෙන වැඩ කරන්නේ නැතුව මේ වැඩේ විතරක් කරන්න එකේ එයා ඒක කරගෙන යන්න. ඒක නිසා
අපි ලබන සතියේ ඉරිදී ඉඳලා අපි උදෑසන මම ගෙදර හදා ගන්නවා මේකට සඳහා වෙනම ඊළඟට හදාගන්න එපා උදේ පාන්දර පටන් කරන්න. පැය එකමාරක් අඩුමතරෙන් පැය එකමාරක්වත් කරන්න ඕනේ. නිසා ඒකට දාලව හැමදාම නෙවෙයි මාසෙට දවස් 2ක් හෝ 3ක් තමයි කෙරෙන්නේ. නිසා අපි ඒක එහෙම කරන්න උත්සාහ කරමු. හරි එහෙනම් හැම කෙනෙකුටම සුබ රාත්‍රියක්. ආයුබෝවන්. ආයුබෝවන්.